මේ හරි ඒකත් එක්ක එතකොට මේ රිස්ක් මැලිග්නන්ස් ඉන්ඩෙක්ස් එක කැල්කුලේට් කරාට පස්සේ තුන්වෙනි ස්ටේජ් එකට යනකොට මැලිග්නන්සි එකක් කියලා 100ට කීයක් කියන්න පුළුවන්ද? probability risk malignancy calculate කරාට පස්සේ high risk category කියලා එනකොට malignancy predict කරන range එක කීයකට එන්න පුළුවන්ද මෙතෙන්දී? හරියටම හරිද? ඕව අහනවා ළමයි ඈ. ඕව අහනවා කේස් වලදී මේ උගන්වලා තියෙන්නේ මම අපව මේ emphasize කරත් යනවා හරිද? අනිත් එක තමයි patient කෙනෙක් ovarian malignancy එකට examine කරාට පස්සේ අපි palpate කරන්න ඕන tubo ovarian masses වලට. හරිද? tubo ovarian masses වලට. ඒ කියන්නේ දෙපැත්තේ තියෙන fornicers දෙකට. හරිද? දෙපැත්තේ තියෙන මේ anterior එක posterior එක යන lateral fornicers තියෙනවනේ. හරිද? මතක දන්නව නේද? vagina එකේ තියෙන cervix එකට එන්න කලින් vagina එකේ තියෙන fornicers දෙක මේවා. ඔව්. හරිද? ඒ කියන්නේ මෙහෙම vagina එක තියෙනවා නම් ළඟට මේ මෙහෙම cervix එක තියෙනවා නම් හරිද? මේ දෙපැත්තේ තියෙන fornicers දෙක තියෙනවානේ. හරිද? හරිද? හරිද ළමයි? මේ පැත්තෙන් මෙතනට ඇඟිල්ල දාලා මේ පැත්තෙන් ප්‍රෙෂර් එකක් දීලා ඇබ්ඩොමිනලි මේ පැත්තෙන් ප්‍රෙෂර් එකක් දීලා ඊට මෙතන මෑස් එකක් આવනවා අන්න ඒකට තමයි ටියුබ් ඕවේරියන් මෑස් කියන්නේ. හරිද? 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 මට කේස් එකට ගිහිල්ලා මට තේරුන්නේ මම මගේ කේස් එකට ගියාට පස්සේ ඇත්තටම heavy menstrual bleeding කේස් එක තිබුණා. ඊට පස්සේ මගෙන් අහනවා මම මෙතන මට පැරායජන් නම්බර් මම එක්සැමින් කරා. ඊට පස්සේ මගේ මෙතන ටියුමර් එකක් දෙවියහම මම බාත කරගෙන මට එකපාරට මොළුවට ආවේ නැහැ මේ අහන්නේ නැන්නේ මේ ටියුබ් ඕවේරියන් මෑස් කියලා. ඊට පස්සේ මට කොහොමරි දැන් ප්‍රෙෂර් කරන් යද්දි කැපිට අහගෙන යද්දි මට ටියුබ් ඕවේරියන් කියන එක එන්නෙත් නෑ ළමයි. ඒ කියන්නේ හිරුණා මං කියන ඕවේරියන් මැලිග්නන්සි එක නෙමෙයි කියලා. ඊට පස්සේ අර ටියුබ් එක ගැන කියලා ආවේ නැහැ කියලා ඒකටත් මේ සද්දලා හිටියා ඉතින්. හරිද? ඒ කියන්නේ ඒ වගේ මේ කොහොම සීන් දිනවලම හරිද? මේ ප්‍රෙෂර් වෙච්ච ගමන් ඒක ආවෙත් නෑ ටියුබ් ඕවේරියන් මෑස් කියන එකේ ඒ ඩිංග ආවෙත් නෑ මේ කොහොමද කියන්නේ? හරිද ළමයි? ඊළඟට patient දැන් malignancy එකක් කියලා establish වුණාට පස්සේ stage කරන්න මොකද කරන්න ඕන? දැන් patient RMI එකත් calculate කරලා ඉන්නවා. දැන් ඊළඟට මොකද කරන්න ඕන? MCQ එක. single best answer MCQ. දැන් risk malignancy එක calculate කරලා ඊළඟ step එක අහනවා මොකද කියලා. What is the next step of management? ස්ප්‍රෙඩ් එක හරිද? ස්ප්‍රෙඩ් එකට ස්ටේජ් කරගන්න ඕන. හරිද? ටියුමර් එක ස්ටේජ් කරගන්න ඕන. එතකොට මොකද්ද බෙස්ට්ම ඉන්වෙස්ටිගේෂන් එක patient කෙනෙක් ස්ටේජ් කරගන්න? CT scan. බෙස්ට්ම ඉන්වෙස්ටිගේෂන් නෑ මේ කියන්නේ මේ තියෙන ෆැසිලිටිස් සේරම ටික දීලා තියෙනවා නම් ඔයාලට කියන්නේ soft tissue densities බලන්න පුළුවන් හොඳ මොකක්ද? MRI. ඒකට metabolisms නුත් combine කරොත් හොඳ ඉන්වෙස්ටිගේෂන් එක මොකද්ද? PET එක. හරි. ඒව ඕන. ඒ කියන්නේ MCQ වෙන්න පුළුවන්. ඊළඟට ඔයාලා මේ FIGO staging of the ovarian tumors කියන එක හොඳට දැනගන්න ඕන ළමයි. හරිද? මේක තමයි එතන අමාරු කැලල තියෙන්නේ. FIGO classification එක ovarian tumors වලට ඔයාලා මේක දැනගන්න ඕන. මොකද මේ ස්ටේජ් එක දීලා ඊළඟට next step පහද්දි මේ staging system එක ඔයාලා දැනගන්න ඕන. හරිද ළමයි? හරිද? හරියයි.
මම normal flow එකේ කියාගෙන යන්නම්. හරිද? ඊට පස්සේ මම කෙටි ක්‍රමයක් කියලා දෙන්නම් මේක ලේසියෙන් මතක තියාගන්න පුළුවන්. හරිද? පළවෙනි පාර මම කියලා දෙන මේ යන flow එකටම ඔලුවට ගන්න බලන්න. හරිද? හරිද? හරි. එතකොට මේකේ T වලින් T1 වලින් කියන්නේ. හරිද? T1 කියන එකෙන් කියන්නේ tumor limited to the ovaries. හරිද? tumor එක ovaries වලට විතරයි limited වෙලා තියෙන්නේ. හරිද? හරියයි. එතකොට මෙතෙන්දී මේ කැප්සියුල් එක ඉන්වේඩ් කරලා නැහැ. හරිද? හරිද? හරි. අනිත් එක තමයි මේ ටියුමර් එකේ සර්ෆේස් එකේ no tumor ovarian surface. ඒ කියන්නේ මේ කෙලින්ම ටියුමර් එකේ සර්ෆේස් එකේ මතු පිටේ මොකක්වත් මේ තුෂ්ණි කියලා රිපෝට් කරනවා. හරිද? එතකොට ටියුමර් එකේ සර්ෆේස් එකේ මොකක්වත් මේ මැලිග්නන්සි එක ස්ප්‍රෙඩ් වෙලා නැහැ. එතකොට ළමයි ඔයාලට හිතෙන්නේ මොකක් කරත් හොඳයි කියලා මේ වගේ පේෂන්ට්ලට. නිකමට common sense තමයි. ඒ කියන්නේ මේ වගේ පේෂන්ට්ලට මොන වගේ ට්‍රීට් කරොත් හොඳයි කියලාද නිකන් ගෙස් කරන්න මම කියලා දෙන්නම්. නිකමට ගෙස් කරන්න මට ඔයාලගේ සෙන්ස් එක බලන්න ඕන කොහොමද කියලා. ටියුමර් එක තියෙන්නේ ඕවරි එකේ විතරයි. ඕවරි එක අයින් කරලා බෑග් එකක් දාන්න. ඒ මල්ලි අර බෑග් එකකට දාලා ඕවරි අයින් කරන්න. ඕ බෑග් එකකට දාලා ඕවරි අයින් කරගන්න. හරිද? මම ඉස්සරහට කියලා දෙන්නම් කොහොමද එහෙම ගන්න කියලා. හරිද? එතකොට මේ ස්ටේජ් එක ඒ තරම් මේ වොරි වෙන මට්ටමේ ස්ටේජ් එකක් නෙමෙයි. කියන්නේ තාම ටියුමර් එක ඕවරි එකට කන්ෆයින් වෙලා තියෙනවා. කැප්සියුල් එක කඩලත් නැහැ. හරිද? ඔය ඩේන්ජර් සයින්ස් තමයි ළමයි ඔය ටියුමර් එක කැප්සියුල් එක පෙනිට්‍රේට් කරන් එනවනම්. හරිද? ඒ කියන්නේ කැප්සියුල් එක පෙනිට්‍රේට් කරා කියන්නේ ඒක ඩේන්ජර් සයින් එකක්. හරිද? ඊළඟ තමයි කැප්සියුල් එක ඉන්ෆිල්ට්‍රේට් කරපු ගමන් ටියුමර් එක මොකද වෙන්නේ? ඕවරියන් මැලිග්නන්සිස් තියෙන්නේ ට්‍රාන්ස්ීලෝමික් ස්ප්‍රෙඩ් එකක් තියෙනවා ඕවරියන් මැලිග්නන්සිස් වලට. හරිද? ඒ පොටෙන්ෂල් එක තියෙනවා. හරිද? එතකොට මේ කැප්සියුල් එක පෙනිට්‍රේට් කරනවද නැද්ද කියන එක මේ ඕවරියන් ටියුමර්ස් වල ඉම්පෝර්ටන්ට් පොයින්ට් එකක්. හරිද? අනිත් එක තමයි මේ කියන්නේ ඔයාලා මතක තියාගන්න අනිත් එක තමයි දැන් තාම කැප්සියුල් එක කැඩිලා නැත්තම් එතකොට මැලිග්නන්ට් සෙල්ස් නිකන් එපිතීලියම් එකට සීලෝම් එකට රිලීස් වෙන්න පුළුවන්ද? බෑනේ. බෑ. ඔන්න ඕව තමයි පොයින්ට්ස්. හරිද? හොඳට කල්පනා කරන්න. හොඳට කල්පනා කරලා බලන්න. මුල්ම ස්ටේජ් එකේ කැප්සියුල් එක කැඩිලා නැත්තම් එහෙම රිලීස් වෙන්න බෑ. ඔන්න ඔහොම එළම කටපාඩම් කරන්නේ නැතුව දේවල් ඔලුවට දාගන්න. හරිද? හරියයි. ඊළඟට වර්ධින්න පුළුවන් මට්ටමේ MCQ එකක් තියෙනවා නම් STEM එකක්. ෆිගෝ ක්ලාසිෆිකේෂන් එකේ STEM 1 එකේ both sides නම් both ovaries involved වෙන්න පුළුවන්ද කියලා. හරිද? ඒක වර්ධින එකක්. හරිද? ඒක මාක් කරලා තියාගන්න. හරිද? ඒ කියන්නේ එකක් උනත් දෙකක් උනත් එකම විදියට තමයි ස්ටේජ් වෙන්නේ. හරිද? හරිද? හරියයි. ඊළඟට tumor limited to both ovaries capsule මම දැන් කතා කරන්නේ T1B capital B. හරිද? tumor limited to both ovaries. tumor එක both ovaries වලට limit වෙලා
capsules intact. Capsule එක intact. No tumor on ovarian surfaces. හරිද? ඒ කියන්නේ tumor එක ovarian surfaces වලට ගිහිල්ලා නැහැ. No malignant cells in the ascites of peritoneal washing. එතකොට peritoneal washings වල peritoneal washings වල malignant cells නැහැ. ascites එකකුත් නැහැ. ඒ වුණාට T1B 1B එකේ ඒක tumor limited to both ovaries. හරිද? තේරෙනව නේද? both එකෙන් වෙනස් වෙන්නේ. හරිද? හරිද? හරියයි. එතකොට ඔය සෙල්ලම් දෙකම දැමෙන්නේ T1 එක ඇතුළෙමයි. හරිද? හරියයි. හරිද? ovaries දෙක එක ovary එකක් involve වෙන එකයි ovaries දෙකක් involve වෙන එකයි T1 එක ඇතුළෙමයි ඔය සෙල්ලම වැටෙන්නේ. ඔන්න ඔය point එක මම කියනකොට දැන් ලියා ගන්න. හරිද? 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 ඊළඟට T1C1C tumor limited to one or both ovaries with any of the following: capsule ruptured, tumor on the ovarian surface, malignant cells in the ascites or peritoneal washing. ඒ කියන්නේ T1C එකට එනකොට හරිද? T1C එකට එනකොට capsule එක හරි infiltrate කරලා. හරිද? හරිද? හරියයි. හරිද? එතකොට ඔයාලා මෙතනින් මතක තියාගත්තාම ඇති T1A කියන්නේ මොකද්ද? එක ovary එකයි. මේ මතක තියාගන්න සරල ක්‍රමය කියන්නේ T1A කියන්නේ එක ovary එකයි. හරිද? හරිද? හරියයි. T1B කියන්නේ both. T1B කියන්නේ both. හරිද? හරි. ඊට පස්සේ T1C කියන්නේ capsule. capsule කියලා කතිරයක් දාන්න. හරිද? හරි. shorten form එකේ මතක තියාගන්න ඕම. එතකොට දැන් මේ ටිකම දැන් summarize වෙලානේ තියෙන්නේ. හරිද? මේ ටික හරිනේ. හරිනේ ළමයි. හරියයි. හරිද? දැන් ওই ටික අයින් කරන්න. දැන් ඕක දැන් වචන කීපයකට ඕක දැන් මම දැන් කියප එක මතක තියාගන්න අමාරු නෑනේ T1 එක. හරිද? ඊළඟට T2 කියන්නේ T2 කියන්නේ tumor involves one or both ovaries with pelvic extension. ඒ කියන්නේ මෙන්න මෙතන T22 කියන්නේ. හරිද? ඒ කියන්නේ tumor එක pelvic extension. එතකොට T2 කියලා දාලා ලියා ගන්න. හරිද? pelvic extension. pelvis කියලා දාන්න ඔය ඇති. හරිද? හරිද? හරිද ළමයි මම හරියයි. කියන්නද? හරි. ඊළඟට මම මෙතනින් හරියගෙන ඔතෙන්ට ඇඩ් කරන්න එපා. T2A 2A ඒ කියන්නේ extension and or implants on the uterus, tubes, malignant cells, ascites or peritoneal lotion. ඕක පොඩ්ඩක් කොහොමද තියන්නේ? හරිද? අපි දෙකම එකට කතා කරමු. හරි නේද ළමයි? හරියයි. හරිද? එතකොට extension to and or implants in the other pelvic tissues, no malignant cell in the ascites or peritoneal washings. හරිද? ඊළඟට pelvic extension T2C 2C. හරිද? pelvic extension and implants with malignant cells in ascites or peritoneal washings. හරිද? එතකොට හරිද? T2 stage එකේ තනිකරම මොනව ගැනද යන්නේ? pelvic extension. I mean, pelvic extension ගැන විතරයි යන්නේ. හරිද? meds ගැන නෑ, pelvic extension ගැන විතරයි. හරිද? හරි. හරිද? එතකොට
T2 කියලා දාලා ලියා ගන්න ඕන ඔයාලා pelvic extension. එළිය ඇති. හරිද? හරියයි. හරිද? එතකොට ඒ ඇති. කොයිට හැම තොතන මතක තියාගන්න එකත් වැඩේ ඇනෙනවා. හරිද? හරිද? හරියයි. එතකොට T2 එක ඇතුළෙත් T2 එක ඇතුළෙත් පෙරිටෝනියල් වොෂින්ස් වල දේවල් අහුවෙන්නේ මුල හරියේද අග හරියේද? අග හරියටම T2 ABC කියද්දි ඒ වගේ වල පෙරිටෝනියල් මේ වොෂින්ස් වල තියෙනවා කියලා දෙන්නොත් ඒකත් ෆෝල්ස් ගහගන්න පුළුවන් පාඩම් කරන්න නැතුව. හරිද? මොකද T2 වල pelvic extension ඒවන මුල හරිය එක තියෙන්න බෑ කියලා මම කිව්වා නැති. හරිද? හරියයි. හරිද? එතකොට දැන් T2 හරිනේ. හරිද? හරියයි. හරිද? ඊළඟට T3 කියන්නේ metastasis. හරිද? හරි. හරිද? එතකොට ඒ මෙට්ස් වල මෙට්ස් කෑලි දෙකකට කඩනවා. එකක් තමයි පෙරිටෝනියල් මෙට්ස්, ඒ කියන්නේ ඩිස්ටන්ට් මෙට්ස් and මේ ළඟ පාත වැටෙන මෙට්ස්. හරිද? පෙරිටෝනියල් මෙට්ස්. හරිද? හරියයි. එතකොට T3 එකේ කියන්නේ මෙට්ස් එච්චරයි. හරිද? මේ ඉඩ ඔයාලට කියලා තිබුණේ ෂෝට් නෝට් එක ගහගන්න මාත් එක්කම. හරිද? හරියයි. හරිද? T3 කියන්නේ මෙට්ස්. එතකොට T3 එකේ තියෙන්න පුළුවන් T3 එක කියන්නේ tumor involves one or both ovaries with microscopically confirmed peritoneal meets. එතකොට ඉස්සෙල්ලා ඉන්න ඕන T3 එකේ මයික්‍රොස්කෝපිද මැක්‍රොස්කෝපිද? මයික්‍රොස්කෝපි. එතකොට T3 වල මුල හරියේ වගේ එන්න ඕන මයික්‍රොස්කෝපි. කන්ෆර්ම් මයික්‍රොස්කෝපි තමයි මුල් හරියේ වගේ එන්න ඕන. මතක තියාගන්න අමාරුද ළමයි? නෑ. හරි මතක තියාගන්න අමාරු නෑ. ඊළඟට T3 ඒ වල ඊට පස්සේ ඉන්න ඕන මොකද ළමයි? මයික්‍රොස්කෝපි කියන්නේ පෙල්විස් එක ඇතුලේ තියෙන පුළුවන් පළවෙනි ටික. ඊළඟ ටික කොතනද? පෙල්විස් එකෙන් එළිය. පෙල්විස් එකෙන් එළිය. හරි පෙල්විස් එකෙන් එළිය. ඊළඟට තව ටිකක් ඇඩ්වාන්ස් වෙනකොට T3 එකේම තව ඇඩ්වාන්ස් වෙනකොට ඒ කියන්නේ ඇඩ්වාන්ස් වෙනවා කියන්නේ A එක B වෙනවා. ඒත් මෙතන B වෙනවා. ඒ කියන්නේ ටියුමර් එක තව ඇඩ්වාන්ස් වෙනකොට. එතකොට යන්නේ මයික්‍රොස්කෝපි මොනවටද හැරෙන්නේ? මැක්‍රොස්කෝපි වලට හැරෙනවා. මැක්‍රොස්කෝපි. හරිද? හරිද? හරි. T3A කියන්නේ මොනවද? මෙට්ස්. T3 කියන්නේ මෙට්ස්. T3A කියන්නේ මුල හරිය නම් මයික්‍රොමෙට්ස්. ඊට පස්සේ පෙල්විස් එකේ. එතකොට T3B කියන්නේ පෙල්විස් එකෙන් පිට මෙට්ස්. ඒත් මයික්‍රොස්කෝපි. T3B කියන්නේ කෙලින්ම මැක්‍රොස්කෝපි. හරිද? හරියයි. වචන 8යිනේ මම දැන් ලියලා තින්නේ ඕකේ. 8ක් 10ක් විතරනේ. හරිද? හරි. එතකොට ස්ටේජ් 3 ඒ කියන්නේ PO ස්ටේජ් 3 කියන්නේ peritoneal mets more than 2 centimeters හරි එහෙම නැත්නම් peritoneal mets more than 2 centimeters හරි එහෙම නැත්නම් regional lymph nodes හරි. හරිද? හරිද? හරියයි. ස්ටේජ් 4 කියන්නේ distance metastasis.
හරිද? හරි. කේස් එකක් ආවට පස්සේ ළමයි කොහෙන් හරි බලන්න ෆුල් ලිම්ෆ් නෝඩ් එක්සැමිනේෂන් එකක් කරන්න ඕන. හරිද? හරිද? හරියයි. එතකොට ෆුල් ලිම්ෆ් නෝඩ් බලන්න කිව්වම ලිම්ෆ් නෝඩ් එකක් කොහේ හරි අහුවෙනවා නම් කතන්දරේ සෙල්ලම ඉවරයි කියලා තේරෙනව නේද? ස්ටේජ් කරගන්න එක. ඔව්යි. හරි. අන්න ඒකයි කොතන හරි ලිම්ෆැඩ්නෝපති එකක් තියෙනවා නම් ඉන්වයිනල් හරි කොහේ හරි ඕවරි එක ඩ්‍රේන් වෙන තැනක හරිද? ලිම්ෆ් නෝඩ් එකක් තියෙනවා නම් එතකොට කතන්දරේ ඉවරයි. මට දැන් මම ලියපු සමරි එක පොඩ්ඩක් කියන්න ස්ටේජ් ටික. තනි වචනෙන් ලියපු සමරි ටික ආපහු සමරිය මොඩිෆයි කරගන්න බලමු. මේ සියල්ලම කටපාඩම් කරන්න බෑනේ ළමයි. T1 T1 කියන්නේ නිමේෂ T1 කියන්නේ T1 වල T1A 1 over නෑ T1 නෑ T1 කියන්නේ කොහමද? සරලවම හිතන්නකෝ ඔය ස්ටේජ් එක සම්පූර්ණයෙන් අමතක කළා දාන්න. T1 කියන්නේ confined to ovaries. ovary. එතකොට T1 එකේ අග හරිය මොකද වෙන්නේ? නෑ ඊට කලින් T2 කියන්නකෝ. pelvic extension. හරියට හරි. T2 කියන්නේ pelvic extension. එතකොට ඔය අතරේ T1 එකේ T2 එකේ අතර ඉවොලුෂන් එක කොහොමද යන්නේ? 1 ovary 2 ovary capsule. හරිද? හරිද? අනිත් ඉලක්කම් ටික අමතක කළාම දාන්නකෝ. හරිද? හරිද? ඊළඟට T3 එක මොකද්ද? Mets. මොන මෙට්ස්ද? මෙට්ස් කියමුකෝ. හරි. මෙට්ස් කියමු. හරි. මෙට්ස් කියමුකෝ. හරිද? එතකොට T2 එක අතරමැදි දේවල් වල මොකද වෙන්න ඕන? ලෝකල් ඉන්ෆිල්ට්‍රේෂන් එක ටික ටික ඇසෙන්ඩ් වෙනවා නේ. පෙල්විස් ඉස්සෙල්ලාම පෙල්විස් ඊට පස්සේ පෙල්විස් එකෙන් එළියට ඊළඟට පෙරිටෝනියල් වොෂින්ග්ස් වල අහු වෙන එක. හරිනේ. හරිද? හරිද? ඊළඟට T3 එකේ මොකද කියන්නේ? මෙට්ස්. එතකොට මයික්‍රොස්කෝපිද මැක්‍රොස්කෝපිද ඉස්සෙල්ල එන්නේ? Microscope. මයික්‍රොස්කෝපි. ඊට පස්සේ මැක්‍රොස්කෝපි. ස්ටේජ් පියෝ කියන්නේ සබ් ක්ලාසිෆිකේෂන් නෙමෙයි. පියෝ ස්ටේජ් 3 කියන්නේ T3 නැතුව පියෝ ස්ටේජ් 3 කියන්නේ lymph nodes. හරිද? lymph nodes. හරිද? peritoneal mets කියන එක එතන ඔයාලා ඉර කරන එක නැහැ. lymph nodes කියලා මතක තියාගත්තා නම් ඇති. 4 කියන්නේ distant metastasis. මේක දැන් ඔයාලට මේක සරල වුණාද තේරුම් ගන්න පුළුවන් ගන්නට? ළමයි මේක පාඩම් ඔව් අය. කරන්න ගියොත් අම්මට සිරිවි කියන්නේ මේක එහෙම මතක තියාගන්න බෑ. මේ මං කියපු විදිහට මතක තියාගන්න අමාරු නෑ නේද? නෑ අයියේ. හරිද? මෙන්න මෙතන ෂෝට් නෝට් එක මම කියපු විදිහට ගහලා ඒක පාඩම් කරා. හරිද? හරියයි. දැන් ඉස්සරහ වැඩේ ඒ කියන්නේ ඔයාලට දැන් ඔළුවට try කරගන්න ඕන දැන් ඔය කියන stem එකේ තියෙන දේවල් වලින් මේක කොයිල් හරියටද වැටෙන්නේ කියලා ඔළුවේ තිබුණා නැති. හරිද? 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 මැනේජ්මන්ට් එකේ උත්තරේ තෝරන්නේ එහෙමයි. හරිද? හරිද? හරියයි. එතකොට අපි බලමු මේ patient අතට කොහොමද treat කරන්න කියලා. Laparotomy is preferred for all ovarian cysts where there is a suspicion of malignancy as indicated by a high risk of malignancy index. මම අහනවා එක් ප්‍රශ්නයක් කියලා true the false ද කියන්න. proven malignancy එකට laparoscopy කරනවද? නෑ.
ප්‍රටොමි හරි හැමතිස්සෙම proven malignancy එකට ලැපරටොමි විතරමයි. ඊට පස්සේ අපි normal findings කරගෙන ගිහිල්ලා එතකොට එච්චර risk එකක් ඊට පස්සේ malignant features එහෙම දේවල් පෙන්වන්නේ නැහැ. අපි open කරනවා laparoscopy කරන්න surgery කරන්න යනකොට malignant features වගේ පේනවා. එතකොට මොකද කරන්නේ ළම? ටැක් කර ආපහු ඇවිල්ලා ලැබොරටොමි හරියට හරි ආපහු ඇවිල්ලා ලැපරටොමි එකක් කරනවා. ඕවා MG ගුලමයි. හරි. කියලා දීලා මම කියලා දීලා තියෙන්නේ ඔන්න ඕවා තමයි MG ඉවර වෙන තැන. බලන්න ඔය flow එකමයි මෙතනත් යන්නේ මම කියලා දෙන්නම්. හරිද? එතකොට laparotomy is preferred. ඒ කියන්නේ මොන හරි patient කෙනෙකුට අපි හැමතිස්සෙම calculate කරනවා risk malignancy index එක RMI එක calculate කරනවා. එතකොට risk malignancy index calculate කරාට පස්සේ patient ගේ malignancy risk එක වැඩි නම් categories කීයද ඔකේ? 3යි low moderate and high risk. එතකොට high risk category වල වැටෙනවා නම් ඒ patient ලට හැමතිස්සෙම laparotomy තමයි option එක විදියට ගන්න. මොකද සමහරලාට අපිට මේ හිතන්න නැතුව operate කරාට පස්සේ මේ අපිට විසිබලි පේන මැක්‍රෝස්කොපික් ස්ටේජ් එකේ තියෙන මෙට් එකක් එහෙම මිස් වෙන්න පුළුවන්. ඒක තමයි ලැපරොස්කෝපි අවොයිඩ් කරන්න හේතුව. ලැපරොටොමි කරනකොට හොඳ view එකක් එනවා අපි කෙලින්ම ඩිරෙක්ට් ඇතුලෙන් බලන නිසා. හරිද? අනිත් එක තමයි සමහර වෙලාවට malignant cells ගන්න sample collection එකම හරි ලේසි. මේ ඕපන් සර්ජරි එකක් කරාට පස්සේ sample collection හරියටම laparoscopy වලත් පුළුවන්. හැබැයි ඊට වැඩිය easily accessible. හරියටම site එකට ගිහලා හරියටම අපිට ඕන කෝ එකෙන් කිසිම අවුලක් නැතුව දේවල් අරන් එන්න පුළුවන්. මේ laparotomy කරද්දී laparoscopy වලට වැඩි. ඒව තමයි laparoscopy benefit වෙන්නේ කොහොමද කියලා ඔයාලගෙන් අහුවොත් ඔන්න ඔය තමයි දෙන්න ඕන උත්තර දෙන answers. මොකද අපි හැමදෙස්සෙම ready වෙලා යන්නේ laparoscopy හොඳයි කියන්නේ. එතකොට මෙතන කියන්නේ ලැපරොටොමි හොඳයි කියලා මේ patient ලට. එතකොට ඒවට වෙනම answer set එකක් ලෑස්ති වෙලා තියෙනවා. හරිද ළමයි? හරිද? ළමයි මේව ලියා ගන්නව නේද? මම අමුතුවෙන් ඔයාලට කේස් එකක් කරන්නයි කියන point ටිකක් මෙතනම කියන් යනවා. හරිද? ළමයි හරිද? ඊළඟට surgery is the first line treatment for ovarian cancer. එතකොට cancer එක ovarian malignancy වල හරිද? ovarian malignancy වල first line treatment එක හැමතිස්සෙම surgery. හරිද? ඒව තමයි ඔළුවේ තියාගන්න ඕන point. හරිද? first line treatment එක surgery. හරිද? chemotherapy ඕවට ගහන්න යන්න එපා. හරිද? The aim of the surgery is to confirm the diagnosis, stage the extent of the disease and resect all visible tumors deposit. එතකොට surgery එක කොෆර් කරන එකේ target එක තමයි ළමයි. හරිද? target එක තමයි එකක් තමයි diagnosis එක confirm කරන්න. කොහොමද diagnosis එක confirm කරන්නේ ළමයි? ඊටත් ට්‍රිපල් ඇසස්මන්ට්. හරිද? ඒ කියන්නේ ඕනම සර්ජරි ජින්නොප්ස්ලා දේවල් හරිම කොමන් ළමයි ඔය. අන්තිමේදී ට්‍රිපල් ඇසස්මන්ට් අහන්න බැරි නෑ. ඒ කියන්නේ මැලිග්නන්සි එක ප්‍රූව් කරන්න නම් හරිද? ඩයග්නොසිස් එක මේකයි කියලා ප්‍රූව් කරන්න නම් දෙන්නේ ට්‍රිපල් ඇසස්මන්ට් එක. ඒකේ මාද කම්පෝනන්ට් පට ගාලා පුළුවන් නේද? දැන් මම 3-4 වෙනි පාර මේව අහනවා. රේඩියෝලොජි හරියට හරි රේඩියෝලොජි ඊළඟට history and clinical history examination. clinical examination ඊළඟට Histopathology. histopathology හරිද? ওই තුනෙන් තමයි
ඩයග්නොසිස් එක කන්ෆර්ම් වෙන්නේ. ඊළඟට ඩයග්නොසිස් එක කන්ෆර්ම් වෙච්ච ගමන් ඊළඟට මොකද්ද කරන ස්ටෙප් එක? ස්ප්‍රෙඩ් එක. ස්ප්‍රෙඩ් එකත් එක්ක ස්ටේජ් කරන එක. ඒ කියන්නේ ස්ප්‍රෙඩ් එක කියන්නේ බලන්න ස්ටේජ්. හරිද? එතකොට ඒකේ හැමදේම කවර් වෙනවා. TNM DMMA මේ අයෝටා ක්ලාසිෆිකේෂන් එකට අනුව patient ස්ටේජ් කරනවා. එතකොට සර්ජරි වලින් මේක වෙනස් වෙන්නේ මෙතන patient ස්ටේජ් කරගන්නේ අයෝටා ක්ලාසිෆිකේෂන් එකට. හරිද? හරිද? සර්ජරි වල යන්නේ TNM ස්ටේජ් එක. හරිද? හරිද? ඔන්න ඔතනින් තමයි මේ පාර බෙදෙන්නේ. එතෙන් වෙනවා අයිතිය සමාන. හරිද? හරි. හරිද? ඊළඟට කරන්නේ ළමයි අර සර්ජරි වල වගේ ක්ලියර් ඩිමාර්කේෂන්ස් මෙතන එච්චර නෑ ළමයි. හරිද? හරියටම පියෝලි මෙහෙම කරනවා කියලා දැන් අර සර්ජරි වල මම ඔයාලට බ්‍රෙස්ට් මැලිග්නන්සි එක කතන්දරේ කියලා තියෙනවනේ කැඩෙන දැන්. හරිද? මතකයි නේද? වයිඩ් ලෝකල් කරන්නේ මොන වෙලාවටද? රීකන්ස්ට්‍රක්ට් කරන්නේ මොන වෙලාවද? ටෝටල් මැස්ටෙක්ටමි කරන්නේ මොන වෙලාවද? ඒ කියන්නේ හරියට තිතට තියෙනවනේ ළමයි. හරිද? ඔව් හරි. හරිද? එතකොට මෙතන ළමයි මෙතන ඒ වගේ එච්චර ක්ලියර් ඩිමාර්කේෂන්ස් නෑ ළමයි. මොකද හේතුව? patient present වෙනකොට හරක්කුයි. Late. හරි patient present වෙනකොට late. එතකොට අපිට කරන්න දෙන option එක තමයි පුළුවන් තරම් resect all visible tumor deposits. ඒ කියන්නේ මොනවා හරි deposits තියෙනවා නම් ඇහැට පේන මට්ටමේ සේරම ටික ගලවලා ගන්න එක තමයි target එක. දැන් තේරෙනවද කොහොමද වැඩි මේ වෙන්නේ කියලා? හරිද? මෙතෙන්ට එනකන් තේරෙන්නේ නැති දැන් තියෙනවද ළමයි? හරිම ස්මූත්ලි මම කියලා දුන්නා මේ ටික. මේ පිටනින් MCQ කරගෙනවා. හරිද? තේරෙනවද ළමයි? ඔව්. හරිද? The surgery is done through a wide midline incision. හරි surgery කරන්නේ midline incision එකක් දාලා තමයි කරන්නේ. The tumor ළමයි ඇහුවොතින් ඇයි මේ ඇයි කියලා අහන්න එපා. midline incision එකක හරිද midline incision එක තියෙන අවුල මොකක්ද? white midline හීල් වෙන්න පරක් වෙනවා. ඔන්න වහන ළමයි හරිද? ඒ කියන්නේ ওই වගේ පොයින්ට්ස් අහන්නේ. හරිද? හිතා ගන්න බැරිව අහන්නේ ළමයි. එකක් තමයි මොකද මොනවද අර හීල් වෙන ලයින්ස් වලට කියන වචනේ මොකද්ද? normal body lines. ඔව් හරිද? බොඩි ලයින්ස් දිගේ තමයි ඉන්සිෂන් එක යනකොට තමයි හීලින් හොඳම දෙන්නේ. මොකද ඇප්‍රොක්සිමේෂන් හරියට වෙනවා, හීල් වෙනවා හොඳයි. එතකොට බොඩි ලයින්ස් ෆලෝ කරන විදිහට ඉන්සිෂන් එක දැම්මොත් ඒ බෙනිෆිට්ස් තියෙනවා. හරිද? ඊළඟට මෙතන යන්න වෙන්නේ vertical incision එකක්. එතකොට ස්කා එකේ ස්ට්‍රෙන්ත්ස් එක මොකද ළමයි? Weak. weak. ඒ වුණාට ඇයි මෙතන vertical incision එකක් දාන්නේ? abdomen එක හොඳට visualize හරියට හරි ඇබ්ඩොමන් එක විජුවලයිස් කරන්න ඕන. අනිත් එක නෝඩ්ස් දිගේ උඩට යන්න ඕන IVC එක දිගේ. හරි නේද? හරි නේද? හරි නේද? තේරුණාද ළමයි වැඩි? හරිද? ඒ කියන්නේ ස්ටේජ් එක කියන්නේ අපිට CT එකකින් ගහලා බලනවා. ඒ වුණාට අපිට ඇහෙන් පේනවනේ දැන් කිලින්ම ඇතුළට ඕපන් වුණාට පස්සේ. එතකොට සමහරවිට මයික්‍රොමෙට්ස් තියෙනවා උඩට අයින් කරගෙන යන්න පුළුවන් වෙන්න පුළුවන්. එතකොට ඕන අප්‍රෝච් එක ගන්න තමයි ඔය vertical incision එකක් දාන්නේ. හරිද? හරිද? හරි. ඊළඟට tumor staging should be performed. This includes cytology of the ascites fluid or peritoneal washing, multiple peritoneal biopsies. හරිද? එතකොට මේ patient ලගේ හරිද? එකක් තමයි මේ effusions තියෙනවා නම් ඒ fluid එක aspirate කරලා යවන්න ඕන. හරිද? හරිද? ඒකෙන්නේ cytological investigation. එතකොට කවුරු අහන්න පුළුවන් මොනවද peritoneal fluid එකේ තියෙන cells වල cytology වල තියෙන පුළුවන් වෙනස්කම්.
මොකක්ද අය අහුවේ? හරිද? ඒ කියන්නේ සයිට් ඒ කියන්නේ ascites fluid එකේ malignancy එකක් තියෙන patient කෙනෙක්ගේ cytology වල තියෙන බලා වෙනස්කම් මොනවද? cell size එක වැඩි. cell nucleus nuclei නේද? nucleus කියන්නේ nuclei මොනවා හරි ඔයාලා දන්නවද malignancies තියෙන cells වලට nuclei දෙක දෙක තියෙන්න පුළුවන් කියලා? ළමයි නෑ. nucleatypia අහලා නැද්ද? nucleatypia අහලා තියෙනවා. හරිද? ඔන්න ඕවා. හරිද? මේ මම කේස් එකක් වෙනම කරන්න නිසා මේව ලියා ගන්න ඕනේ නේද? මම ලියනව නේද? ඔය හරිද? ඊළඟට ඊළඟ එක තමයි ළමයි cytology of ascitic fluid peritoneal washings. හරිද? peritoneal washings multiple peritoneal biopsies. හරිද? multiple peritoneal biopsies ගන්නේ හරිද? multiple peritoneal biopsies ගන්නේ මොනව අල්ලන්නද? මේක කිව්වොත් සුපර් බාන්සර් කල්ලාමයි ඈ. වචන දෙකක් තියෙනවා. දෙකම එකක් උඩින් පටන් ගන්න. මයික්‍රොමේට්ස්. හරිද? මැක්‍රොමේට්ස් නෙමෙයි මයික්‍රොමේට්ස්. හරිද? තේරෙනවද? හරිද ළමයි? හරියයි. එතකොට මැක්‍රොමේට්ස් තියෙන patient එකගේ multiple peritoneal biopsies ඕනද? මැක්‍රොමේට්ස් يعني 60 පේන දෙයක් තියෙන patient කෙනෙක්ගේ multiple peritoneal biopsies ඕනද? ඕනේ. ඕනේ. හරිද? ඕනේ. හරිද? ඔන්නෝම මම එකක්වත් ඔයාලට කටපාඩම් කරන්න කියලා කියලා දීපුවද මෙතන තියෙන්නේ? ළමයි. ඔව්යි. හරිද? මම එකපාරක එක දෙයක්වත් තාම කටපාඩම් කරන්න කියලා කිව්වේ නෑ. හරිද? හරිද? ඊළඟට biopsies from additions when and suspicious are as omentectomy. හරිද? ඒ කියන්නේ omental deposits එහෙම තියෙනවා නම් අපි patient omentum කියන්නේ මොකද්ද ළමයි? omentum කියන්නේ මොකද්ද? abdomen එකේ intestines එකම cover කරලා තියෙන fat tissue එකක් නේද? fat pad එක. fat pad එක අර තියෙනවා ඒ කියන්නේ layers දෙකකින්. ඒ කියන්නේ bubble එක කෙලින්ම පිටිපස්සට posterior wall එකට attach වෙලා තියෙන omentum එකකින්. හරිද? fat pad එක හැදෙන්නේ omentum වල fat deposit වුණාට පස්සේ. හරිද? සාමාන්‍යයෙන් ඕක ඉට්ටි කොලයක් වගේ තමයි පේන්නේ patient කෙනෙක්ගේ ගොඩක් thin කෙනෙක්ගේ. හරිද? හරියයි. එතකොට omental deposits තියෙනවා කියන්නේ omentum එකත් ගලවලා ගන්න වෙනවා. හරිද? හරිද? omentum එකත් ගලවලා ගන්න වෙනවා. ඊට පස්සේ bilateral pelvic and para-aortic lymph node sampling, diaphragmatic scraping or biopsies for cytological studies. ඒ කියන්නේ එතකොට දැන් omentum එකට local spread වගේ ගිහිල්ලා නම් ඊළඟට අපි track කරන්න ඕන මොන පැත්තද ළමයි? pelvis එක
හරිද? හරිද? හරි. පෙල්ලිස් එකනුත් පැන්නට පස්සේ මේ පෙරිටෝනියල් කැවිටි එක යොමෙන්ටම් ඕවටත් ගිහිල්ලා නම් ඊළඟට මොකක්ද අල්ලන්න යන්න ඕන? ස්ටේජ් 3 lymph nodes. ලිම්ෆ් නෝඩ්ස් අල්ලන්න යන්න ඕන. ලිම්ෆ් නෝඩ්ස් අල්ලන්න මොකක්ද දිගේද යන්න ඕන? IVC. IVC එක දිගේ. IVC එක දිගේ යනකොට ඩයෆ්‍රම් එක පෙනිට්‍රේට් කරන්නේ කොයි ඩයෆ්‍රම් එක ඩයෆ්‍රම් එක පෙනිට්‍රේට් කරන්නේ කොයි හරියද වගේද? T12 T10 වගේ. හරිද? ඒ T12 T10 වගේ ලෙවල් එකේදී ඩයෆ්‍රම් එක පෙනිට්‍රේට් කරනවා. හරිද? ඒ තැන් වලින් ගන්න ඕන. ඊළඟට ඒත් එක්කම සයිටොලොජි වලට සැම්පල්ස් ගන්න ඕන. අපිට patient ගේ සයිටොලොජි වලට සැම්පල්ස් ගන්න ඕන. The standard surgical procedure is total abdominal hysterectomy, bilateral salpingo oophorectomy, and intracolic omentectomy. මෙන්න මේක highlight කරලා මතක තියාගන්න. The standard surgical procedure. හරිද? standard surgical procedure එක standard surgical procedure total abdominal hysterectomy. හරිද? හරිද? හරි. ඇයි total vaginal hysterectomy බැරි? අයියෝ කියුණානේ. ඇයි vaginal hysterectomy බෑලම? හරිද? ඇයි බැරි කියන්නකෝ? ඕවර්ස්ටේට් කරන පෙරිටෝනියල් හරියට ඒ කියන්නේ ඒක ඩිරෙක්ට්ලි විෂුවලයිස් වෙන්නේ නැහැ. හරිද? ඒක ටිකක් මේ ලැපරොස්කෝපි වලට ටිකක් බ්ලයින්ඩ් ප්‍රොසීජර් එකක්. හරිද? හරිද? හරියයි. ඊළඟට total abdominal hysterectomy, bilateral salpingo oophorectomy. ovaries දෙකම ගලවලා අයින් කරනවා. හරිද? ඊළඟට හරි. infracolic omentectomy කෙලින් momentum වල ගිහිල්ලා තියෙනවා නම් ඕක තමයි ස්ටෑන්ඩඩ් මේක. ගොඩක් වෙලාවට ඔයාලට කේසස් වලට දෙන කතන්දරවල ගොඩක් වෙලාවට උත්තරයට එන්නේ ඔන්න ඕක. හරිද? හරිද? හරියයි. දැන් ඔය සෙට් එකම ගලවලා ගත්තට පස්සේ ඊට පස්සේ patient එක macroscopic disease එකක් පේනවනම් මොකද කරන්නේ? මම උඩින් කියාගෙන ආවා resect all visible tumor deposits කියලා. මතකද උඩින් මේ තුන්වෙනි පොයින්ට් එකේ තියෙනවා resect all visible tumor deposits. ඒ කියන්නේ කෙලින්ම ඇහැට පේන සේරම දේවල් ගලවලා ගන්නවා. එතකොට ළමයි ඔය MCQ වල ඔමෙන් මේ omentectomy එක. හරිද? omentectomy කියන්නේ මේ ටියුමර් ඩිපොසිට්ස් එක්සයිස් කරනවද නැද්ද කියන එක ඩිසයිඩ් කරන්නේ මැක්‍රොස්කොපික් මෙට්ස් තියෙනවද නැද්ද කියන එක මත. හරිද? හරිද? හරියයි. මැක්‍රොස්කොපික් මොනවා හරි තියෙනවා නම් ඒ තියෙන සෙට් එකම ගලවලා ගන්නවා. ඊළඟට if the macroscopic disease is visible outside the ovary, all visible tumor deposits should be excised. හරිද? This may හරි. involve radical surgery. ඒ කියන්නේ සමහරට ඔය lymph nodes උත් ගලවලා තියෙන සේරමත් ගලවනකොට තමයි පලාතක්ම ඉවර වෙන්න පුළුවන්. හරිද? හරිද? සමහර විට patient ලාට ඉවර වෙන්න පුළුවන් bowel resection කළා PR APR එහෙමත් කරන්න වෙලා ඊළඟට peritoneal implants එහෙම සම්පූර්ණ dissect කළා
ඔය වගේ ස්ටේජ් වලත් පේෂන්ට්ලාගේ කතන්දරේ ඉවර වෙන්න පුළුවන්. හරිද? හරිද? හරි. හරි. ඊළඟට debulking surgery is done if complete removal of the tumor is not possible as the hello amma debulking surgery is done if complete removal of the tumor is not possible. ටියුමර් එක සම්පූර්ණයෙන්ම ගලවලා ගන්න බැරි නම් හරිද? එතකොට අපි කරන්නේ පුළුවන් තරම් මැක්සිමම් කොටසක් ගලවලා ගන්න එක. As the prognosis depends mainly on the volume of the residual disease at the completion of the surgery. patient කොච්චර කාලයක් අල්ල හිටිනවද කියන එක තීරණය වෙන්නේ patient ගේ කියන්නේ ටියුමර් එක ගලවලා ගත්තට පස්සේ ඉතුරු වෙන ටිෂුස් ප්‍රමාණය මත තමයි patient ගේ prognosis තීරණය වෙන්නේ. හරිද ළමයි? හරිද? හරි. මෙතෙන් එනකන් ක්ලියර්ද? හරිද? හරියයි. Prognosis of advanced ovarian cancer can be classified in 3 groups based on the volume of the residual disease at the completion of surgery. හරිද? ඒ කියන්නේ කවුරු හරි patient කෙනෙක්ගේ මෙයාට තියෙන්නේ advanced disease එකක්. හරිද? ඒ කියන්නේ disease එක advanced disease එකක්. ඊට පස්සේ patient දැන් අපි කරන්නේ debulking surgery එකක්. හරිද? අපි patient කරන්නේ debulking surgery එක. පුළුවන් තරම් tumor bulk එක ගලවලා අයින් කරන එක තමයි කරන්නේ. හරිද? හරිද ළමයි? හරි. ඊට පස්සේ patient ගේ ඉතුරු වෙන residual tissue එක අනුව අපි patient කොටස් 3කට බෙදනවා. එකක් තමයි good risk තියෙන කට්ටිය, intermediate risk තියෙන කට්ටිය, poor risk තියෙන කට්ටිය. හරිද? මේවා පුළුවන් වෙන්න ඕන. හරිද? මේවා කටපාඩම් කරන්න වෙනවා ළමයි. හරිද? එතකොට අපි බලමු කාටද good risk patient ලා කියන්නේ කියලා. හරිද? good risk patient ලා කියන්නේ microscopic disease outside the pelvis. හරිද? good risk කියන්නේ patient තියෙනවා pelvis එකෙන් එළියේ microscopic disease එකක්. හරිද? හරිද? හරි. or macroscopic disease less than 2 centimeters outside the pelvis. මේක නම් කටපාඩම් කරන්න වෙනවා ළමයි. මේක නම් තමයි මම පළවෙනිවර ඔයාලට කටපාඩම් කරන්න කියන්නේ. හරිද? හරිද? හරි. හරිද? ඊට පස්සේ intermediate risk කියන්නේ macroscopic disease less than 2 centimeters outside the pelvis. يعني pelvis එකෙන් පිට 2 centimeters වලට වැඩි size එක අඩු එකක් තියෙනවා. ඒතකොට මෙතන මේක මේ good risk නෝ intermediate risk නෝ කන පිට ගහන්නේ මොකෙන්ද? Microscopic. හරිද? මේ microscopy එකයි macroscopy එකයි. හරිද? එතකොට poor risk කියන්නේ macroscopic disease. හරිද? macroscopic disease more than 2 centimeters after surgery or disease outside the peritoneal cavity. එතකොට ළමයි මේක ඔලුවට තියාගන්න more than 2 centimeters pelvis එකෙන් පිට නම්. හරිද? හරිද? more than 2 centimeters pelvis එකෙන් පිට නම්. එහෙම නැත්නම් peritoneal cavity එකෙන් පිට නම්. හරිද? හරිද ළමයි? හරිද? හරි. ඔන්න කොහොමයි ලේසියෙන් මතක තියාගන්න පුළුවන් විදි. හරිද? 2 cm ඉස්සෙල් එක කියන්නේ මයික්‍රොස්කෝපික් වලින් තමයි මුල දෙක වෙන් වෙන්නේ. එතකොට ඒකෙත් අර යට දෙක වෙන් වෙන්නේ කෙලිම 2 cm. හරිද? pelvic cavity එකේ පණින එක.
හරිද? හරිද? ඔහොම හරි. ඔය වගේ කියන්නේ මෙතන ගේම් එක තියෙන ළමයි මේ ටික මතක තියාගන්න එක තමයි මෙතන ගේම් එක තියෙන්නේ. හරිද? මෙතන විතරයි ඔක හිර වෙන්නේ. ඒ කියන්නේ අයෝටා ක්ලාසිෆිකේෂන් එක මේකේ තමයි හිර වෙන්නේ. හරිද? ළමයි අපි විනාඩි 2ක විතර බ්‍රේක් එකක් ගනිමුද? වතුර තිබ්බයි හරි අමාරුයි. හරියයි. හරි. ළමයි ඒ අතරේ මේ මෙතෙක් කල් කියපු දෙයක තේරෙන්නේ නැති පොඩිම හරි තැන තිබුණොත් අහන්න ළමයි. හරිද? හරිද? හරි. ළමයි ඔයි. හරිද? Interval debulking is performed if the adequate debulking was not possible. කියන්නේ කවුරු හරි patient කෙනෙකුට debulking procedure එකක් කළා. අපිට හිතෙනවා නම් මේ patient මේක මදි කියලා. කියන්නේ තව ටිකක් අයින් කරගන්න පුළුවන්කම තිබුණා කියලා. පස්සේ කාලෙක රීಓපන් කරලා ආපස්සට intermittent debulking එකක් කරන්න පුළුවන්. හරිද? At debulking was not possible at the time of initial surgery is carried out after 3 cycles of post-operative chemotherapy. ඒ කියන්නේ තමයි patient කෙනෙක්ට හරිද? If intermittent debulking is performed, if adequate debulking is not possible at the time of initial surgery is carried out after 3 cycles of post-operative chemotherapy. හරිද ළමයි?
ඒ කියන්නේ ළමයි හරිද? ඇයි මෙතන කීමෝതെරපි ගහන්නේ ළමයි? බ්‍රෙස්ට් එකේදී ඇයි කීමෝതെරපි ගහන්නේ? down stage one. ඩවුන් ස්ටේජ් කරගන්න. හරිද? එතකොට ටියුමර් එක ශ්‍රින්ක් වෙනවා කීමෝതെරපි දුන්නාට පස්සේ. හරිද? එතකොට ඉන්ටර්මිටන්ට් ඩීබල්කින් වලට යන්න කලින් patient කීමෝതെරපි සයිකල්ස් 3ක්වත් පෝස්ට් ඔපරේටිව් කීමෝതെරපි දුන්නාට පස්සේ තමයි අපි ඉන්ටර්මිටන්ට් ඩීබල්කින් කතන්දර වලට යන්නේ. හරිද? හරිද? හරියයි. ගොඩක් වෙලාවට optimal debulking would be possible in approximately 60% of patients. ඒ කියන්නේ optimal debulking එකක් අපිට කරන්න පුළුවන් 60% of patients ලගේ. ඒකට හේතුව මොකද ළමයි? විදුරු කට්ටියගේ බැරි වෙන්නේ. හිතන්න ළමයි හිතලා කියන්න මොකද debulking Service. ප්‍රසන්ට් වෙනකොට මේ patient ලා ගොඩක් ස්ටේජ් එකෙන් ඉස්සරහට ගිහිල්ලා. ඒ කියන්නේ ඇඩ්වාන්ස් ඩිසීස් එකේ ප්‍රසන්ට් වෙන නිසා තමයි ගොඩක් වෙලාවට ඩීබල්කින් එච්චර ප්‍රසන්ට් වෙන්නේ නැත්තේ. Treatment of stage 1A disease in patients who wish for future fertility. මෙන්න මේවා important points ළමයි ඈ. If there is no macroscopic disease outside the ovary, perform a unilateral self-inj oophorectomy and careful surgical staging of the disease. කවුරු හරි patient කෙනෙකුට fertility wishes තියෙනවා නම් හරිද? හරිද? හරියයි. patient ඉන්නේ stage 1 එකේ නම් stage 1 කියන්නේ මොකද්ද? Tumor limited to one ovary. ovary. Tumor limited to one ovary. ඒකෙත් capsule එකකින් made කරලා ඒ වගේ කතන්දර නැත්නම් patient අපිට offer කරන්න පුළුවන්. අනිත් එක තමයි patient macroscopic disease outside the ovary තියෙන බෑ ළමයි. ඒක ඉතින් obvious නේ. stage 1 එකේ microscopy නෑනේ. හරිනේ ළමයි? හරිද? හරි. එතකොට ඒ patient අට කරන්න පුළුවන් unilateral self-inj oophorectomy. හරිද? tubes නුයි ovaries නුයි unilaterally අයින් කරන්න. හරිද? හරිද ළමයි? හරියයි. patient ගේ එතකොට fertility අනිත් ovary එකෙන් preserve වෙනවා. හරිද ළමයි? හරි. patient ගේ fertility අනිත් ovary එකෙන් preserve වෙනවා. හරිද ළමයි? හරියයි. ඒක කරාට පස්සේ මොකක් ගැනද අපි මේ කන්සර්න් වෙන්න ඕන? මොකක් ගැනද කල්පනා වෙන්න ඕන? දැන් අපි රිස්ක් එකක් නේ ගන්නෙ. ඊට පස්සේ මොකද කරන්න ඕන? අනිත් ඕවරි එකත් බලන්න ඕනේ බයොප්සි එකක් වගේ. අනිත් ඕවරි එකත් බයොප්සි එකක් වගේ බලන්න ඕන. හරිද? එකක් තමයි අනිත් ඕවරි එකත් බලන්න ඕන. අනිත් එක මොකද්ද ළමයි? මේ ඩිසීස් එක 100% accurately stage කරගන්නවා. හරිද? හරිද? හරියයි. මේ 100% stage කරගන්නවා. හරිද? 100% stage කරනවා. මොකද අපිට මෙට්සියම් ඉස්සෙල්ලා තිබුණත් වැඩේ හරිනේ. තේරෙනව නේද ළමයි? හරිද? හරිද? හරියයි. ඊළඟට remove the ovarian perform remove the ovarian tumor intact and perform intracolic omentectomy. හරිද? omentectomy එකකුත් කරනවා ළමයි. හරිද? මේ patient ලට අනිත් එක වැදගත්ම point එක තමයි ළමයි the full thickness biopsy of the other ovary should be taken. හරිද? ඒ කියන්නේ full thickness biopsy. හරිද? full අනිත් ovary එකේ full thickness biopsy එකක් අනිවාර්යයෙන්ම ගන්න ඕන. හරිද ළමයි? හරියයි. හරිද? full thickness මේ biopsy එකක් අනිවාර්යයෙන්ම ගන්න ඕන.
clear cell carcinomas have a worse prognosis for stage 1 and should be considered for chemotherapy at all stages. ළමයි කීමෝതെරපි වලට sensitive වෙන malignancy වර්ග මොනවද? renal cell cancer renal cell carcinoma renal cell carcinoma හරිද? ලං එකේ තව එකක් හරියටම කීමෝതെරපි mainstay 100% දෙන්නේ කීමෝതെරපි විතරයි. කෙලින්ම respond කරනවා. guess කරන්න පුළුවන් නම් නියමයි ළමයි. pharmacy ස්ක්වෑමස් සෙල්. හරිද? මොකද ස්ක්වෑමස් සෙල් එකට ඒක දෙන්නේ? ඒක 100 කොච්චර කරත් මේ සර්ජරි එකටත් වැඩිය කීමෝതെරපි සෙන්සිටිව්. හරිද? හරිද? අර කොණ්ඩ සාපමයක්කුත් තියෙනවා ඒ මල්ලි සාපමයක්කුත් තියෙනවා නේද? සාකෝමයකුත් තියෙනවා මට මතක නැහැ මල්ලි මොකද්ද කියලා. ওই දෙක තමයි මට මතක. ඕවා MCQ තෝරන්න එනවා. හරිද? ලියලා තියාගන්න. මගේ අතින් ගොඩක් MCQ පොන්සලාට කියවෙනවා. මේවා ලියලා තියාගන්න. ඔයාලා නොකරත් අහගෙන හිටියත් ඇති ගොඩ යන. හරිද ළමයි? අයියා ඇහුවේ කීමෝ ආන්සර් කරන්නේ නැති කැන්සර්ස්ද? රෙස්පොන්ඩ් කරන කැන්සර්. රීනල් සෙල් කාසිනෝම කරනවද? ක්ලියර් සෙල් කාසිනෝමා. ඒ කියන්නේ රීනල් සෙල් වල එන්න පුළුවන් ඔරිජිනේට් වෙන්න පුළුවන් මේවා ගොඩක් තියෙනවනේ. හරිද? ඒකෙන් ක්ලියර් සෙල් ඒව තමයි මේව වෙන්නේ රෙස්පොන්ඩ් කරන්නේ රීනල් වල. අනිත් ඒවා නෑ නේද? අනිත් ඒවා නෑ. රීනල් වල ක්ලියර් සෙල් කාසිනෝමා තමයි කීමෝതെරපි වලට රෙස්පොන්ඩ් කරන්නේ. හරිද? හරි. මොකද තා මොන වගේ සෙල්ස් වලින්ද මේ ඔරිජිනේට් වෙන්න පුළුවන් රීනල් සෙල් කාසිනෝමා? tubular cells ඔය ඕන එකකින් එන්න පුළුවන්. හරිද? හරිද? හරි. These patients should be treated with taxane or platinum. මේ කෙටිම කියනවා නම් carboplatin cisplatin platinum based chemotherapy තමයි මේ patient ට කියන්නේ. හොඳටම respond කරන්නේ platinum based chemotherapy වලට and combination for 3 to 6 cycles. හරිද? ඒ කියන්නේ combination එක ගන්න ඕන cycles 3ක් හෝ 6ක්. හරිද ළමයි? හරියට. ඊළඟට radiotherapy is not routinely used in the treatment of ovarian cancer. radiotherapy use කරන්න routine treatment එකේ. හරිද? හැබැයි radiotherapy දෙන්න බෑ කියලා නෑ. හරිද ළමයි? හරිද? හරියයි. රේඩියෝതെරපි වල බෙනිෆිට් එක තියෙන්නේ මොන ඇස්පෙක්ට් එකෙන්ද ළමයි මම සර්ජරි වල යාලට කියලා දීලා තියෙන්නේ. මොකක් අඩු කරන්නේ? R වලින් පටන් ගන්න. රේඩියෝതെරපි කම්බයින් කරාට පස්සේ මොකද අඩු වෙන්නේ? මොන රිස්ක් එකද? ආයෙත් හදන්න පුළුවන්. local recurrence හරිද? local recurrence මම ගන්නලා තියෙනවා මම. හරිද? hormone replacement therapy should be used with caution and is contraindicated in those with endometrioid tumors. හරිද? ඒ කියන්නේ දැන් patient ගේ ovaries දෙක ගලවලා තියෙන්නේ. හරිද? හරිද ළමයි? patient ගේ ovaries දෙක ගලවලා තියෙන්නේ. දැන් එතකොට patient වෙන්න පුළුවන් අවුල මොකද්ද ළමයි? ovaries දෙක ගලවුවට පස්සේ
හරිද හෝමෝන්ස් නැහැ ඊස්ට්‍රජන් නැහැ එතකොට මොන වගේ ෆීචර්ස්ද patient පෙන්වන්නේ hot flushes, night හරියට sweats. හරි hot flushes night sweats තව vaginal dryness painful coitus හරිද irritability හරිද irritability නැති කොහොමද තියනවද හරිද ඊට පස්සේ ඒ patient-ට මොකද දෙන්න පුළුවන් treatment modality එක irritability means ළමයි ඒකට ovarian අයින් කරන්න ඕනත් නැහැ කොහොමද typically දිනවනේ මේ මොනවද දෙන්න පුළුවන් ovarian ඒ කියන්නේ estrogen deficiency නේද තියෙන්නේ මොනවද දෙන්න පුළුවන් කෝකෝ ළමයි අඩු මොනවද දෙන්න ඕන පිටින් හරිද ළමයි හෝමෝන් රිප්ලේස්මන්ට් තෙරපි එක තමයි ඊළඟට දෙන්නේ හරිද හෝමෝන් රිප්ලේස්මන්ට් තෙරපි එක ඒ වුණාට හෝමෝන් රිප්ලේස්මන්ට් තෙරපි එක දෙද්දි හරිද හෝමෝන් රිප්ලේස්මන්ට් තෙරපි එක දෙද්දි අනිත් මේ මැලිග්නන්සි ගැන හරිද එන්ඩෝමෙට්‍රියෝයිඩ් ටියුමර්ස් ගැන ටියුමර් එක ඩිපෙන්ඩ් වෙනවා නම් හරිද ටියුමර් එක ඩිපෙන්ඩ් කියන්නේ හෝමෝන්ස් මත ඩිපෙන්ඩ් ටියුමර්ස් තියෙන පේෂන්ට්ලට ඒක මේ අවොයිඩ් කරනවා ඒක පරිස්සමින් තමයි දෙන්නේ හරිද ඊළඟට ටියුමර් මාකර්ස් ගැන ටිකක් කියනවා ළමයි ඔයාලා දැනගන්න ඕන ටියුමර් මාකර්ස් ගැන හරිද ඒකෙන් අපිට වැදගත්ම තමයි CA125 එක හරිද එක කොමන් MCQ එකක් තියෙනවා ළමයි CA125 එලිවේට් වෙන වෙලාවල් තෝරන්න හරිද හරිද හරියි. එතකොට CA125 about 90% of ovarian cancers are coelomic epithelial carcinomas and contain coelomic epithelium related glycoprotein designated cancer antigen 125 හරිද එතකොට ගොඩක් ovarian cancers වලට මම ඔයාලට ඉස්සෙල්ලා කිව්වා වගේ Krukenberg tumor වගේ ඒ කියන්නේ coelomic epithelial spread එකක් තියෙනවා හරිද coelomic epithelial spread එකක් තියෙනවා අනිත් එක තමයි contain coelomic epithelium ඒක coelomic epithelium එකේ තියෙනවා ඔය glycoprotein කියන්නේ protein molecules වලට glucose ඒවා ඔය වගේ glucose molecules combine වුණාට glycoprotein compound එක හැදෙනවා compounds හැදෙනවා එතකොට ඒ වගේ antigens එක set වුණාට පස්සේ ඔය antigen එකක් තමයි CA125 කියන්නේ හරිද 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 ළමයි CA125 එකේ glycoprotein antigen එක තමයි ඔය CA කියන්නේ CA125 කියන්නේ මොලිකියුල් එක glycoprotein එකක් ඒක antigen එක cancer antigen එක තමයි 125 කියන්නේ හරිද හරිද හරියි. එතකොට මේ antigen එක හැදෙන්නේ coelomic epithelial cells වල කෝ ඒවා නෙමෙයි epithelial cells වල හැදෙන එක තමයි glycoprotein එකක් විදිහට එකක් තමයි 125 antigen එක කියන්නේ එතකොට මේක කැන්සර් තියෙන වෙලාවටත් උඩ යනවා කැන්සර්ස් නැති එපිතීලියල් සෙල් වල අවුලක් තියෙන වෙලාවටත් උඩ යන්න පුළුවන් හරිද හරි. එතකොට CA125 level එක එලිවේට් වෙනවා එකක් තමයි serous endometrioid and clear cell ovarian tumors carcinoma අනිත් එක තමයි ළමයි හැම ovarian CA එකටම මේක උඩ යන්නේ නැහැ. හරිද? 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 හරියි. එතකොට epithelial cell origin එකක් තිබුණොත් තමයි CA125 එක උඩ යන්නේ. දැන් තේරෙනවද ළමයි? හරිද? හරිද? හරියි. ඊළඟට mucinous tumors express this antigen less frequently. හරිද mucinous mucus glands එක මේව තියෙනවා නම්
කියන්නේ content එක mainly mucus වගේ දේවල් තියෙනවනම් හරිද mucinous tumors express this antigen less frequently මොකද ඒක evolution එක epithelial cells වලින් නෙමෙයි CA125 may also be raised in number of other gynecological conditions මෙන්න මේවා තමයි තෝරන්න තියෙන්නේ හරිද අනිත් gynecological conditions මොනවද CA125 ද යන එකක් තමයි endometrium fallopian tube endometritis හරි ඒක නැත්නම් endometrium එක involve වෙන එකක් එහෙම නැත්නම් tube එක involve වෙන එකක් අනිත් එක ඒව තමයි gynecological conditions අනිත් ඒවා තමයි වැදගත්ම දේ තමයි non gynecological conditions වලදීත් මේක උඩ යන්න පුළුවන්. උදාහරණයක් example pancreas, breast, colon and lung cancers. CA125 කියන එක elevate වෙනවා ළමයි pancreas වල, breast වල, colon එක, lung malignancies වලදී. හරිද ළමයි? ඒ මට තිබිච්ච common MCQ තිබුණේ adenomyosis endometriosis ඒ වගේ ලේසියෙන් ගන්න පුළුවන් දේවල් දෙක තුනක් තිබුණා ළමයි. හරිද? adenomyosis endometriosis වගේ හැමෝටම ගන්න පුළුවන් දෙකක් තිබුණා. ඊළඟට pancreatitis තිබුණා. හරිද ළමයි? pancreatitis නේ pancreatic malignancy. හරිද? හරිද? වර්ධන පොයින්ට් එකේ තිබුණේ pancreatic malignancy. හරිද? අනිත් ඒවා සාමාන්‍යයෙන් අර හිතලා ගන්න පුළුවන් මට්ටමේ. හරිද ළමයි? හරි. ඔය ටික තමයි තිබුණේ. ඒ කියන්නේ pancreatic malignancy වලට CA125 යනවා අනිත් ටික ගහන්න පුළුවන් සාමාන්‍යයෙන් normal විච දැනුම. හරිද? ඊළඟට however elevation is most marked more than 1500 units per milliliter in epithelial ovarian cancer. කියන්නේ මේක significant වෙනවා. elevation එක significant වෙනනම් මේක 1500 වැඩි වෙන්න ඕන. අනිත් එක තමයි ළමයි false positive results are common and may occur with ළමයි false positive කියන්නේ මොකද ළමයි? false positive ඒක නැතුව තියද්දිත් පොසිටිව් වෙලා කියන්නේ තියනවා කියලා තමයි. මට තේරුන්නේ නැහැ. ළමයි එතකොට මේ නේ අර වෙන මේකට නෙවෙයි වෙනත් වෙන අර endometriosis හරි මොනවාට හරි වැඩි වෙච්ච එකක් පොසිටිව් අපි හිතන්නේ ඒක අන්න හරි. ඒ කියන්නේ patient result එක positive. හරිද? patient result එක positive ඒ වුණාට post එක open මේ. ඔන්න ඕකට තමයි false positive කියන්නේ. හරිද ළමයි? හරියයි. හරිද? false negative කියන්නේ මොකද ළමයි? false negative කියන්නේ හැමතිස්සෙම හරිද? ඕව අල්ලද්දි ඔය negative positive ගන්න මේ result එකේ finding එක. හරිද? එන්න එහෙමයි මතක තියාගන්න. හරිද? හරිද ළමයි? හරි. හරි. එහෙමයි මතක තියාගන්න. ඔය හැමතිස්සෙම positive negative කියලා එන්නේ මේ කෙලින්ම result එකේ finding එක. එතකොට ඔය පැටලෙන්නේ නැහැ. හරිද? එතකොට මේ false positive result MCQ වලදී ළමයි ඔයවත් පැටලෙනවා. හරිද? ඒ කියන්නේ MCQ මේකේදී false positive false negative කියන එක ඒවත් ඔය කලබලයේ දිනලාට එහෙම වෙනවා. එතකොට හැමතිස්සෙම හිතන්න මේ අගට දීලා තියෙන්නේ result එකේ finding එක කියලා. හරිද? හරිද? හරියයි. ඊළඟට and may occur with endometriosis, adenomyosis and pelvic inflammatory disease. හරිද? endometriosis වල හැදෙන්න පුළුවන්, adenomyosis වල හැදෙන්න පුළුවන්, pelvic endometriosis, pelvic inflammatory disease වල හැදෙන්න පුළුවන්. අනිත් එක තමයි ළමයි menstruation එකේදීත් ඕක වැඩි වෙනවා. හරිද? menstruation එකේදීත් ඕක වැඩි වෙනවා. හරිද ළමයි? ඊළඟට uterine fibroids and benign cysts වලත් වැටෙනවා. ඒක ළමයි අනිත් එකේ තිබුණේ benign cyst. හරිද? අර පහක් මම කිව්වේ අනිත් ඒවා සාමාන්‍යයෙන් ගහ ගන්න පුළුවන් කියලා. ඒ අනිත් එක තිබුණේ benign cyst එක. හරිද? හරිද? හරියයි. මේ
මතක තියාගන්න යුට්‍රයින් ෆයිබ්‍රොයිඩ්ස් වලට මම මටත් ඒක ඔළුවේ තිබුණේ නැහැ. ෆයිබ්‍රොයිඩ්ස් වලට CA125 වැඩි වෙනවලු මමත් දැන් තමයි ඔළුවට හරියටම ගියේ. හරිද? ඊළඟ ටියුමර් මාකර් එක තමයි ළමයි බීටා HCG. හරිද? ඊළඟ ටියුමර් මාකර් එක බීටා HCG. පසුදු වර කලින් කිව්වා වගේ HCG කියන්නේ කොරියෝකාසිනෝමත් එක්ක hand in hand යන එකක්. Beta HCG is elevated. Beta HCG is elevated with choriocarcinoma, embryonal carcinoma, embryomas, and mixed cell tumors, and less commonly with dysgerminomas. එතනම මේක නම් ඉතින් මතක තියාගන්න අමාරුයි. ගොඩක් වෙලාවට මෙහෙම තියාගන්න. ගොඩක් වෙලාවට බීටා HCG වැඩි වෙන්නේ කොරියෝකාසිනෝමත් එක්ක. හරිද? ගොඩක් වෙලාවට බීටා HCG කියන්නේ කොරියෝකාසිනෝමා. ඊට අමතරව germ cells වලින් එන malignancy වලදී ඕක එන්න පුළුවන්. හරිද? එතකොට germ cell වලින් එන ඒ malignancy වලදී beta HCG එන්න පුළුවන්. එතකොට embryonal carcinomas, embryomas. එතකොට මේවා common දේවල් විදිහට මතක තියාගන්න. කියන්නේ mixed cell tumors කියන එක ඔළුවේ තියාගන්න අමතක වුණත් ඔයාලට embryo කියනකොට embryo වලට ඒක නිකන් අර premature වගේ cell එකක් වගේනේ. හරිද? හරිද ළමයි? හරිද? ළමයි ඒ කියන්නේ අමාරුවෙන් මතක තියාගන්න මේ ගන්න එපා. ඔයාලට බීටා HCG දිනනකොට කොරියෝකාසිනෝම මතක් වුණාම ඇති ළමයි. හරිද? ඒ කියන්නේ මේවා තාම අහලා නැහැ ඉච්චර ගැඹුරට. ඒ කියන්නේ ෆොටෝග්‍රැෆික් මෙමරි පසුදු කිව්වා වගේ කෙලින්ම ඒ බීටා HCG වලදී කොරියෝකාසිනෝම මතක් වුණා නම් මොදේ නිනා. හරිද? Beta HCG levels are assessed to determine the response to treatment and recurrence of gestational trophoblastic neoplasia. හරිද ළමයි? එතකොට කාට හරි patient කෙනෙකුට beta HCG levels වැඩි නම් මේ beta HCG levels කෙලින්ම proportionate වෙනවා tumor burden එකට. හරිද ළමයි? හරිද? එතකොට බීටා HCG එක ටියුමර් බර්ඩන් එකට ප්‍රොපෝෂනේට් වෙනවා නම් patient treatment එකට response එක elicit කරන්න බීටා HCG හොඳ මාකර් එකක්. හරිද? එතකොට බීටා HCG එක බලන්නේ 1 4 7 10 වගේ පැටර්න් එකකට. හරිද? 1 4 7 මේ වගේ පැටර්න් එකකට තමයි බීටා HCG බලන්නේ. හැමදාම කරන්නේ නැහැ. හරිද? ඔය දවස්ද 147 කිව්වේ? for day 1 day 4 day 7 day day 1. 10. හරිද? ඒ වගේ පැටර්න් එකකට තමයි කරන්නේ. හරිද? එතකොට එක්ස්පෙක්ට් වෙන ලෙවල් එකේ පහළට බැහිල්ල සාමාන්‍ය වශයෙන් 50%ක්වත් බලාපොරොත්තු වෙනවා. හරිද? ඒ කොරියෝකාසිනෝම වල ෆෑල්ලක් තමයි ළමයි H mole කියලා කියන්නේ. හරිද? H mole කියන්නේ මේ පැත්ත යන එක. ඊළඟට බීටා HCG එක කට patient ගේ අනිත් අල්ලන්න පුළුවන් දේ තමයි ළමයි බීටා HCG එක මොනිටර් කරගෙන යන්න පුළුවන්. ආපහු local recurrence එකක් වෙනවද කියලා බලන්න. හරිද? local recurrence එකක් වෙනවද කියලා බලන්න බීටා HCG එක මොනිටර් කරගෙන යන්න පුළුවන්. හරිද? ළමයි මට දල වශයෙන් මතක හැටියට සති 54ක් මොනිටර් කරන්න. හරිද? සති 54ක්. සති 54ක් කියන අවුරුද්දක් 52යි 54ක් වගේ. මම හරියටම ඉස්සරහට කියලා දෙන්නම් ළමයි. හරිද? ළමයි. එතකොට බීටා HCG මොනිටර් කරන් යද්දී patient කෙනෙකුට ඔයාලා දෙන advices මොනවද? main advice එක මොකද්ද? main core advice එක. හරියටම හරිද? මේ මගේ මේ වයිවැක එක ප්‍රශ්නයක් දෙන්න වෙච්ච එක. හරිද? මේ pregnant වෙන්න එපා කියලා. ඒ pregnant වෙන්න එපා කියන්නේ. levels අඩු වැඩි වැඩි වෙනවා. හරිද? ඒ කියන්නේ levels වැඩි වෙනවා.
ලෝකල් රිකරන්ස් එකක් කියලා patient එක කීමෝ යන්න පුළුවන්. ඊළඟට මේ කීමෝ දුන්නාට පස්සේ මොකද වෙන්නේ patient එක? fetus එක ඇතුලේ තියෙද්දි. patient දන්නෙත් නෑ teratogenicity. හරිද? teratogenicity drug. එතකොට දාන ડોක්ටර්ස්ටත් කේස් අනිත් එක මොකද? මේ ලංකාවේ abortion කරන්න ඒව කරන්න බෑ. ඒවා නීතිගත නෑ. එතකොට family burden එක. හරිද? ඒ කියන්නේ ලොකු effects තියෙනවා ඒවයි. හරිද ළමයි? හරිද? හරි. එතකොට ඔය මේ බීටා HCG වල වගේ යන වික්ක වගේ යන කතන්දරව වල ප්‍රෙග්නන්ට් වෙන්න එපා කියන එක වගේ බැරි වුණොත් සෝරි තමයි ළමයි. හරිද? හරි. හරිද? ඒව තමයි ඔළුවේ තියාගන්න ඕන. ලියලා තියන ළමයි. හරිද? හරිද? ඊළඟට ඇල්ෆා ෆීටෝ ප්‍රෝටීන්. ඇල්ෆා ෆීටෝ ප්‍රෝටීන් වෙනකොට මොකද මතක් වෙන්නේ ළමයි? සාමාන්‍යයෙන් කෙලින්ම මෙඩිසින් වලදී වගේ කිව්වොත් AFP කිව්වොත් AFP කිව්වොත් මොකද මතක් වෙන්නේ? liver තමයි. liver. හරිද? එතකොට AFP is elevated in endodermal sinus tumor. හරි. ඒ කියන්නේ tumor එකක endodermal sinus tumor තමයි සාමාන්‍ය alpha fetoprotein කියන එක elevate වෙන්නේ. එතකොට AFP alpha fetoprotein is also elevated in ovarian embryonal cell carcinoma, immature teratomas and embryomas. හරිද? ඒ කියන්නේ ළමයි alpha fetoprotein එක එක elevate වෙන්න පුළුවන් ovarian malignancies තියෙනවා, ovarian non malignancies නුත් තියෙනවා. ovarian malignancies වල මේ embryonal ඒ කියන්නේ embryonal cell carcinoma, immature teratoma benign ඒවායි මතකයි නේද? benign වල immature teratoma මතකයි නේද? teratoma ඔව්. හරිද? teratoma එක ඊළඟට embryomas වල. එතකොට මම ඔයාලට කියලා දුන්නා අර pattern 4ක් කිව්වනේ. හරිද? teratoma වගේ support කරන features තමයි කෙලින්ම alpha fetoprotein. හරිද? හරි. හරිද? ඊළඟට sex cord stromal cell tumors වගේ ඒවායි මේවා උඩ යන්නේ නැහැ. හරිද? හරියයි. sex cord stromal tumors කියන්නේ ඒවා තනිකර මේ hormone dependent ඒවා. හරිද? හරිද? හරියයි. එතකොට AFP වගේ උඩ යන්නේ මොකේද කියලා පොඩි අයිඩියා එකක් තියෙන මොන ලයින් එක යන ඩ්‍රග්ස් වලද උඩ යන්නේ කියලා. AFP and beta HCG levels are used to assess the response to treatment and recurrence and play an important role in the management of non-seminomatous germ cell tumors. හරිද? ඒ කියන්නේ AFP වගේ AFP and beta HCG levels ඒ කියන්නේ ඒ දෙකම beta HCG එක AFP වගේ levels are used to assess the response to treatment and recurrence and ඒ දෙකම පාවිච්චි කරන්න පුළුවන් ටියුමර් එකක් recurrence වෙන risk එක බලන්නයි අනිත් එක treatment එකට response එක බලන්නයි and play an important role in the management of the non-seminomatous germ cell tumors. හරිද? ඒ කියන්නේ non-seminomatous germ cell type germ cell tumors line එක යන tumors ටික මොනවද ළමයි? germ cell tumors වල germ cell tumors teratoma. teratoma හරිද? එතකොට අන්න ඒ වගේ germ cell tumor line එක යන ඒවා තමයි මේකෙන් monitor කරගන්න පුළුවන්. හරිද? stem එකක් තිබුණොතින් sex cord stromal tumors වගේ දේවල් වල මාකර් එකක විතර alpha fetoprotein වැඩ කරනවා කියලා හරිද වැරදිද? වැරදි. වැරදි. හරිද? අන්න ඒ ගාන්න පුළුවන් වෙන්න ඕන. අනිත් එක කිව්වොතින් estradiol වගේ මේකක් මේ germ cell tumors වල මාකර් එකක් විදිහට ගන්න බලන් කියලා හෙව්වොත් හරිද වැරදිද? හරි. ඈ? germ cell. හරිද? හෝමෝන් පැත්ත යන්නේ sex cord stromal granulosa අන්න ඒ වගේ ඒවා. හරිද? හරිද?
හරිද ලක්ෂ්මී? තේරුණාද? තේරුණාද ලක්ෂ්මී? ඔව් හරි. ටෙස්ටෙස්ටරෝන් වගේ මොන පැත්තේ වටද ගන්න පුළුවන්? එපිතීලියල් එකට ගන්න පුළුවන් ටෙස්ටෙස්ටරෝන් ඒවා. එපිතීලියල් සෙල් ටියුමර්ස් වලට. බෑ ස්ට්‍රෝං. අන්න ඔය ඔහොම ඩිංගක් ක්ලාසිෆයි කරගෙන වැඩේ ගොඩ දාගන්න තිබුණා නම් ඇති. හරිද? හරිද? හරි. ඊළඟට inhibin elevation of AFP and beta HCG levels are less marked in early stage 1 disease and are hence of no value in screening of these tumors. ඒ කියන්නේ ළමයි AFP beta HCG වගේ tumor markers early stages වලදී මේව silent. ඒ කියන්නේ ටිකක් tumor එක ලොකුවට වැඩ යනකොට තමයි මේ markers elevate වෙන්නේ. ඒක නිසා මේවා ස්ක්‍රීනින් පර්පසස් වලට එච්චර බෙනිෆිෂල් මාකර්ස් නෙමෙයි. එච්චර ඒව නම් ඕන නැහැ. හරිද ළමයි? හරිද? හරි. ඊළඟට inhibin elevation of inhibin in a postmenopausal woman or a premenopausal woman presenting with amenorrhea and infertility may indicate the presence of a granulosa cell tumor. ඒ කියන්නේ granulosa cell tumor line එකේ tumors අල්ලන්න තමයි inhibin පාවිච්චි කරන්නේ. හරිද? follicular cells, granuloma cells ඔහොම තියෙනවනේ. එතකොට granuloma cells line එකේ tumors අල්ලන්න තමයි inhibin පාවිච්චි කරන්නේ. හරිද ළමයි? හරි. යනිත් එක තමයි මේක post menopausal හරි pre menopausal හරි amenorrhea එක present වෙනවා නම් හරිද? infertility එක්ක relate වෙනවා නම් මේක ගොඩක් වෙලාවට granuloma cell tumor එකක් පැත්තට යන්න පුළුවන්. දැන් මෙහිම එක පාඩම් කරනවා ළමයි. මේ CA125 ගැන ඔයාලට හොඳ knowledge එකක් තියෙනවනේ. දැන් CA125 ගැන ඔයාලා දන්නවා. alpha fetoprotein වලින් මොනවද ක්ලික් කරන ලයින් එක කියලා බලන්න. ඒ කියන්නේ ටෙරටෝමා පැත්ත ඉන්වෙස්ටිගේට් කරන්න නම් ඉල්ලන්න ඕන මොකද්ද? ටෙරටෝමා පැත්තේ යන ලයින් එකක් තේරෙනවා නම් මොකද ඉල්ලන්න ඕන? ඒ කියන්නේ මෙන්න මෙහෙම එකක් ඇහුවොත් patient ultrasound scan එකක් කරා මේ mass එකේ multiple calcify වෙච්ච ඒවා bone densities පෙන්නනවා. ඊට පස්සේ මේ cystic වගේ දේවල් පෙන්නන. එතකොට ඒ කියන්නේ මොකක් කියලාද මේ? ටෙරටෝ. ටෙරටෝමා එකක් කියලා. ටෙරටෝම එකක් කියලා. එතකොට ටෙරටෝමා කියලා ඉන්න එකක් ඉන්වෙස්ටිගේට් කරගෙන යනකොට ඊළඟට බයෝකෙමිකල් ඉන්වෙස්ටිගේෂන් එක මොකද්ද කියලා අහුවොත් මොනවද ඉල්ලන්නේ? AFP අන්න ඔහොමයි MCQ වලට උත්තර ගන්න. හරිද? එතකොට patient කෙනෙකුට කෙලින්ම මේක නම් ටිපිකල් මෙහෙම හිස්ටරි දෙන්නම. හරිද? එතකොට post හරි premenopausal හරි subfertility history එක. හරිද? ඊට පස්සේ මේ patient මේ inhibin levels එක මෙගන්න මේ present වෙනවා එක granulosa cell tumor එකක් පැත්තට තමයි බර. හරිද ළමයි? හරියයි. හරිද? ඒ වුණාට however it is not specific test. ඒ කියන්නේ inhibin කියන එක එච්චර specific test එකක් නෙමෙයි. Inhibin levels are used for tumor surveillance after treatment to assess for the residual or recurrence disease. ඒ කියන්නේ ඕනම tumor marker එක. මෙතන තියෙන ඕනම tumor marker එකක් ළමයි මේ recurrence එකයි මේ residual නේ බලන්න ගන්න පුළුවන්. හැබැයි මේ ස්කඩයල් වගේ ඒවා නම් අමාරුයි ළමයි. හරිද? මොකද ඒවා නිකන්වත් ඇඟේ හැදෙනවනේ. හරිද? එතකොට ඒවා ලෙවල් එකත් එක තමයි ෆලෝ කරන්න ඕන. හරිද? හරිද? අයියා granulosa tumor එක sex cord tumor එකක් නේ? granulosa cell එක ඔව්. granulosa cell tumor estrogen හදනවා කියන එකද බණ්ඩු කියන්නේ? ඒක sex cord එකේ tumor එකක් නේ? sex cord stromal cell tumor. ඔව්වයි.
granular ඒ කියන්නේ ටෙස්ටෝස්ටෙරෝන් හදනවනේ. නෑනේ මෙතන ලේඩික් සෙල්ස් එක දෙකක් කම්බයින් කරලා කියලා තියෙන්නේ. නාඩියක් තියෙන. ග්‍රැනියුලෝසා සෙල්ස් වලින් නේද ළමයි ඊස්ට්‍රජන් හදන්නේ? ඔය ඊස්ට්‍රජන් හදන්නේ එතකොට ඒක සෙක්ස් කෝඩ් ස්ට්‍රෝමල් වෙන්න ඕන. ඊස්ට්‍රජන් හදන සෙල් එක නිසා ඒක සෙක්ස් කෝඩ් ස්ට්‍රෝමල් වෙන්න ඕන. ඉන්හිබින් කියන එක ගැටලුව මොකද තියෙන්නේ වගේ මට එතන තේරෙන්නේ නැහැ. මම බන් ගහන එක මට. ඒක යන්නේ සෙක්ස් කෝඩ් පැත්තේ නේද කියලා අපි. ඉන්හිබින් ඊස්ට්‍රයල් මුලේරියන් ඉන්හිබිටින් සබ්ස්ටන්ස් ඔය තුනම යන්නේ සෙක්ස් කෝඩ් කියන්නේ හෝමෝන් රිලේටඩ් පැත්තේ තමයි මේ තුනම යන්නේ. හරියයි. හරිද? ඒ කියන්නේ CA125 වන්නේ අපි කතා කරපු ලයින් එකේ ඇල්ෆා ෆීටෝප්‍රෝටීන් යන්නේ ටෙර්ටෝමා ලයින් එකේ ඉතුරු තුනම යන්නේ හෝමෝන් ලයින් එකේ. හරිද? හරියයි. හරිද? ඉතුරු තුනම යන්නේ හෝමෝන් ලයින් එකේ තමයි ඉතුරු තුනම ඉන්වෙස්ටිගේට් කරන්නේ. එතකොට ඊස්ට්‍රඩයල් වගේ දෙයක් පාවිච්චි කරන්න බැරියයි මේ يعني ඊස්ට්‍රඩයල් එක එලිවේට් වෙන ග්‍රැනියුලෝමා සෙල් ටියුම එක. එනේ ග්‍රැනියුලෝමා සෙල් ටියුම සෙක්ස් කෝඩ් ස්ට්‍රෝමල් ටියුම වල ග්‍රැනියුලෝසා සෙල් ටියුමර්ස් තියෙනවා නම් ඒක ඊස්ට්‍රඩයල් නුත් වැඩි වෙනවා. හරිද? අනිත් එක තමයි මුලේරියන් ඉන්හිබිටන් සබ්ස්ටන්ස් නුත් වැඩි වෙනවා. ඉන්හිබින් නුත් කොහොම වැඩි වෙන්න පුළුවන්. හරිද? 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 හරි. එතකොට ඔය තුනෙන් ඇයි ඊස්ට්‍රඩයල් එච්චර හොඳ එකක් නොවෙන්නේ? ලෝකල් රෙකරන්ස් අල්ලන්න පුළුවන්ද ඊස්ට්‍රඩයල් වලින්? ඊස්ට්‍රඩයල් වලින් ලෝකල් රෙකරන්ස් අල්ලන්න පුළුවන්ද ළමයි? බෑනේ. මොකද ඒක සාමාන්‍යයෙන් බේස් ලයින් එකක් තියෙනවනේ කොහොමද සෙලෙක්ට් යුතු මට්ටමක බේස් ලයින් එකක් තියෙනවනේ. ඒක නිසා ඒක එච්චර සෙන්සිටිව් මාකර් එකක් වෙන්නේ නැහැ. හරිද? ඊළඟට ඉන්හිබින් ඊස්ට්‍රඩයල් ඒව කෙනේ يعني තනිකරම ග්‍රැනියුලෝසා සෙල් කෙනේ ඊස්ට්‍රජන් සික්‍රීට් කරන සෙල් එක. එතකොට හෝමෝන් පැත්තේ ලයින් මේව ලයින් එක ඉන්වෙස්ටිගේට් කරගෙන යනවනම් ගන්න පුළුවන් ඉන්හිබින් ඊස්ට්‍රඩයල් මුලේරියන් ඉන්හිබින් සබ්ස්ටන්ස් යන්නේ වගේ ලයින් එකේ දෙයක් තමයි කරන්න පුළුවන්. Mullerian inhibiting substance is undetectable in postmenopausal women. හරිද? patient කෙනෙක් post menopause වුණා නම් patient කෙනෙක්ට MIS තියෙන්න බෑ. හරිද? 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 හරියයි. එතකොට කවුරු හරි patient කෙනෙක්ට හොඳම ඉන්වෙස්ටිගේෂන් එකක් තෝරන්න දුන්නොත් ඔය තුنين patient post menopause නම් MIS එක හොඳයි. මොකද පොඩ්ඩක් ඩිටෙක්ට් වුණත් ඒකට තියෙන weight එක වැඩි. හරිද ළමයි? අයියේ මේ මුලේරියන් ස්ට්‍රක්චර්ස් ඒවා ඉන්නේ එපිතීලියල් සෙල් ටියුමර් නෙමෙයිද? මුලේරියන් ඉන්හිබිටින් සබ්ස්ටන්සස් වල හරිද? මොනවත් එක්කද ඒක මුලේරියන් ඉන්හිබිටින් සබ්ස්ටන්සස් වැඩ කරන්නේ? මොකද මොනවත් එක්කද රිලේට් වෙන්නේ? එපිතීලියල්.
එතකොට මුලේරියන් ඉන්හිබිටින් සබ්ස්ටන්ස් එකෙන් මොකක්ද ඒ කියන්නේ මොකක් හැදෙන එකද නවත්තන්නේ? ඒක හැදෙන එකද එතකොට මේ ස්ට්‍රක්චර් එක හ්ම්? නෑ medium ඕවරිස් හදන තවත් මොන කාලෙදිද මොය මුලේරියන් ඉන්හිබිටින් සබ්ස්ටන්ස් එක සෙක්‍රීට් වෙන්නේ? මොන කාලෙදිද ඔක සෙක්‍රීට් වෙන එක මේ සබ්ස්ටන්ස් එක සෙක්‍රීට් වෙන එක මේ වෙන්නේ? එම්බ්‍රයොලොජි කාලේ එම්බ්‍රයොලොජි කාලේ කොයි කාලේ වගේද? සෙක්ස් ඩිටර්මිනේෂන් සෙක්ස් ඩිටර්මිනේෂන් වෙද්දී මුලේරියන් ඉන්හිබිටින් සබ්ස්ටන්ස් එක දෙක මුලේරියන් ඉන්හිබිටින් සබ්ස්ටන්ස් එක හෝමෝන් එකක්ද නැද්ද ළම? ගොනඩල් හෝමෝන් එකක්ද නැද්ද? හෝමෝන් එක හෝමෝන් එක. හරිද? එතකොට ඒකෙන් ඉන්හිබිට් කරන්නේ මොනව හැදෙන එකද? female reproductive effect හරියට හරි. ඒ කියන්නේ ෆීමේල් රීප්‍රොඩක්ටිව් හැදෙන එක නවත්තන එක තමයි වෙන්නේ. ඒ කියන්නේ මුලේරියන් ඉන්හිබිටින් සබ්ස්ටන්ස් එක හරියට තිබුණ නැත්නම් තමයි ෆීමේල් ජෙනරේටර් එක හැදෙන්නේ. හරිද? හරි එතකොට කොහොමද ඔය මේ අතරමැදි කට්ටිය සෙට් වෙන්නේ ළමයි? අතරමැදි වල කට්ටිය මුලේරියන් ඒජන්ට් හයිපෝස්පීඩියාසිස් ඒවත් එක්ක අර මේ අතරමැද්දේ මේ සෙක්ස් ඩිටර්මයින් කරන අමාරු කට්ටිය හැදෙන්නේ කොහොමද? සෙක්ස් ඩිටර්මයින් කරන අමාරු කට්ටිය හැදෙන්නේ කොහොමද ළමයි? ඒ ජෙනසිස් එක හරියට හරියට වෙන්නේ නැති නිසා. හරි. හරිද? එතනදි වෙන අවුල නිසා තමයි වෙන්නේ. ඒකත් එක්ක ටෙස්ටෙස්ටරෝන් හැදෙනවද ළමයි මේ එම්බ්‍රයෝ එක ඇතුලේ තියෙද්දි? පොඩි බබාලගේ ටෙස්ටිස් වැඩ කරන්න පටන් ගන්නේ කොයි කාලේ වගේද? ටෙස්ටිස් ඩිසෙන්ඩ් වුණාට පස්සේ ඒ කියන්නේ කලින් මේ කන්ට්‍රිබියුට් වෙන්නේ නැද්ද? growth hormone එක වැඩ කරන්නේ කොයි කාලේ ඉඳලාද පොඩි කට්ටියගේ? ඒ growth hormone කතන්දරේ නම් MCQ වල නැති වෙන්න තියෙනවා ළමයි ඈ. අහුවෙලා තියෙනවද ලක්මී? නෑ ඒක කරවත් හරිද? මේ පළවෙනි අවුරුද්දේ ළමයිගේ growth එකට growth hormone එක බලපාන්නේ නැහැ. හරිද? growth hormone එකට පළවෙනි අවුරුද්දෙන් පස්සේ තමයි ළමයිගේ එකට growth hormone එක assess කරන්නේ. එතකන් growth hormone එක assess කරන්නේ නැහැ. හරිද? හරිද? හරියයි හ්ම්. මේ අනිත් පොයින්ට් එක තමයි ළමයි මේ ටෙස්ටෙස්ටරෝන් හැදෙන්න පටන් ගන්නෙ. ටෙස්ටෙස්ටරෝන් හැදෙන්න පටන් ගන්නෙ කන්සෙප්ෂන් එකේ ඉඳලා ඒ කියන්නේ ගොනයිඩ්ස් හැදිච්ච ගමන් ටෙස්ටෙස්ටරෝන් හැදෙන්න පටන් ගන්නවා. හරිද? ඒක ටෙස්ටෙස්ටරෝන් මේ ඩිසෙන්ට් ස්ක්‍රෝටම් එකට ඩිසෙන්ට් වෙලා නැති වුණා.
ටෙස්ටෙස්ටරෝන් වලට ස්ක්‍රෝටම් එකට ඩිසෙන්ඩ් වෙලා නැති වුණා මේ කෙලිම ටෙස්ටෙස්ටරෝන් හදනවා. හරි අපිට ගොඩක් මිස්ලීඩ් වෙන පොයින්ට් එකක් තමයි ටෙස්ටිකල්ස් ඩිසෙන්ඩ් වෙනකන් ඕක ටෙස්ටෙස්ටරෝන් හදන්නේ නැහැ කියලා. හරිද? ඒක එහෙම නෑ ළමයි. හරිද? හරි. එතකොට අන්ඩිසෙන්ඩඩ් ටෙස්ටිස් කෙනෙකු ඔයාලා හොඳට දැනගෙන ඉන්න ඕන. අන්ඩිසෙන්ඩඩ් ටෙස්ටිස්. තව MCQ පොයින්ට් කීපයක් කියලා යන්නද මතක් කරන්න ටිකක්. හායි. මොකද කරන්නේ මොකද්ද කරන සර්ජරි එක මේ torsion of the ovary පැය කීයක් ඇතුළතද වැඩේට බහින්න ඕනද? පැය 6ක් ඇතුළත. පැය 6ක් ඇතුළත හොඳයි. එතකොට කොහොමද මොනවද ඩිෆරෙන්ෂියල් ඩයග්නොසිස් දෙක ටෙස්ටිකුලර් පේන් එකේ? එපිඩිඩයිමිස් ටෙස්ටිකල් ටෝර්ෂන්. මොකද්ද? එපිඩිඩිමෝ එපිඩිඩයිමයිටිස්. එපිඩිඩිමෝ ඕකයිටිස්. ඕකයිටිස්. එපිඩිඩිමෝ ඕකයිටිස් නේ එපිඩිඩිමයි වෙනස් වෙන්නේ කොහොමද? අරක ඕකයිටිස් එකක් තියෙනවා. අරක ඕකයිටිස් එක දෙනවා. එතකොට එපිඩිඩිමයිටිස් එක නෑ එපිඩිඩිමෝ ඕකයිටිස් තමයි ඩිෆරෙන්ෂියල් ඩයග්නොසිස් එක. එතකොට කොහොමද එපිඩිඩිමෝ ඕකයිටිස් එකයි එපිඩිඩිමෝ ඕකයිටිස් එකයි ටෝෂන් එකයි වෙන් කරගන්නේ කොහොමද? ටෙස්ටිස් එක අර උඩට පැල්පේට් කරද්දි පේන් එක අඩු වෙනවා. නෑ වෙන විදියක් තියෙනවා. කැල්කුලේට් කරන්න බෑ වෙන. හොඳම ඉන්වෙස්ටිගේෂන් ටිකක් උඩට ගිහලා තියෙනවා නම් මේක ටෝටල් එක. නෑ මල්ලි ඒකට කලින් සිස්ටමික් ඉන්ෆෙක්ෂන් මල්ලි සිස්ටමික් ෆීචර්ස් ඔෆ් ඉන්ෆෙක්ෂන් නෑ කෙලින්ම මේ අල්ට්‍රාසවුන්ඩ් ස්කෑන් එකක් කරන්න ඕන. හරිද? හරි. අල්ට්‍රාසවුන්ඩ් කෙලින්ම patient urgent අල්ට්‍රාසවුන්ඩ් ස්කෑන් එකකට යවන්න ඕන. මොකද salvageable ද නැද්ද කියලා බලන්නේ blood flow එකත් එක්ක. එතකොට epididymocarditis එක නම් blood flow එක strong, torsion එක නම් blood flow එක අඩුයි. හරිද? එහෙමනේ අල්ට්‍රාසවුන්ඩ් එකට යවන්න කලින් patient බලන්න පුළුවන් මේ patient ගේ test මේක torsion එකද epididymocarditis එකද කියලා වෙන් කරන්න පුළුවන්. කොහොමද වෙන් කරන්නේ? ideas තියෙනවද ළමයි? කීවර්ඩ් අරම එන්නේ නේද හරිද? එහෙමල්ලි එපිඩිඩිමෝකායිටිස් එකේ කීවර්ඩ් මේ කොමන් නේද? නෑ මල්ලි කෙලින්ම කරන්න දෙන්නේ ටෙස්ටිස් එක උස්සන්න ඕනේ. එතකොට patient කැක්කම අඩු වෙනවා නම් ඒක torsion. හරිද? ටෙස්ටිස් එක උස්සන්න ඕනේ. හරිද? අනිත් එක සාමාන්‍යයෙන් මේ ඉස්සුවම වැඩි වෙනවානේ. එමල්ලි අඩු වෙනවානේ. ටෙස්ටිස් එක ඉස්සුවම අඩු වෙනවා. මේ එපිඩිඩිමෝකායිටිස් නම් වැඩි වෙනවා. හරිද? හරිද? මට මතක එහෙමයි. මොකද මම ඕක ඔළුවේ තියන් ඉන්නේ. එහෙමද? මම ඕක ඔළුවේ තියන් ඉන්නේ දැන් ඕක ක්ලෑම්ප් එක වගේ එතිලානේ තියෙන්නේ. අපිට ඒක දැන් ඕක තද වෙන එක නෙවෙයි බ්ලඩ් වෙසල්ස් ටික. අපි දැන් ඕක ඉස්සුවම මොකද වෙන්නේ? මම එහෙම හිතන්නේ පොඩ්ඩක් හොයලා බලලා මට කියන්න පරිදු වෙනං ඈ. හරිද? මගේ ඔළුවේ තියෙන නම් ඒකේ අනිත් පැත්ත වගේ මම මේ කටපාඩම් මට එහෙම මතක යන්නේ නැහැ. මට මේ තිබුණේ මේ නිකන් අර එඩිඩෝෂන් එකෙන් ආගේ මේ relieve the pain නේද? රිලීව් පේන් එක රිලීව් වෙන එක නේද වෙන්නේ නැත්තේ? ඔව් pain එක relieve. හරිද? පේන් එක රිලීව් වෙනවා ඉස්සුවට පස්සේ. ඒක ක්ලෑම්ප් එක වගේ නෙතෙන්නේ පස්සේ දු. ක්ලෑම්ප් එක වගේ එතෙද්දී උස්සද්දී ඒ කියන්නේ ක්ලෑම්ප් එක තව බරක් කරනකොට තව තද වෙනවනේ. හරිද? උස්සද්දී පොඩ්ඩක් පර්ෆියුස් වෙන එක හොඳ වෙනවා. හරිද? ඊට පස්සේ patient කෙනෙක් දැන්
ඒක කරාට පස්සේ ඊළඟට මොකද කරන්නේ ටග් ගාලා ටග් ගාලා වයබල් නම් ඒක රිවිව් කරනවා. වයබල් නම් නැත්නම් රිලීව් test කරනවා එක නැත්නම් ටෙස්ටිස් එක අයින් කරනවා ප්‍රොසීඩියර් එක තමයි ජබුලේස් ප්‍රොසීඩියර් ඔහනවා ජබුලේස් තව ප්‍රොසීඩියර් එකක් තියෙනවා මට ඒක නම් නම් එන්නේ නැහැ පොඩ්ඩක් හොයලා බලන්න මේ කරන එක තමයි ජබුලේස් අනිත් එක 3 point fixation 3 point fixation කියන්නේ මොකද ළමයි කිරින්ම පිටිපස්සේ වෝල් එකට තියලා පොයින්ට්ස් තුනකින් මහනවා 3 point fixation කියන්නේ ඒක හරිද හරිද WS කියන්නේ මේක එකක් නෙමෙයි නේද? මේ මල්ලි WS procedure කියන්නේ ජබ්ලේස් එක මේ හයිඩ්‍රොසීල් එක එකනේ හයිඩ්‍රොසීල් එක මේ ගැන 3 point fixation පැටලුණා ළමයි ජබ්ලේස් එක කියන්නේ මේ සිස්ටර් සීල් එක නේද හයිඩ්‍රොසීල් එකේ හයිඩ්‍රොසීල් එකේ ජබ්ලේස් නේ අනිත් ප්‍රොසීඩියර් මොකද ඒ කියන්නේ පස්සෙන්ද තව එක තව එක නැත්නම් ඔක්කොමීද ඈ වයබල් වයබල් නැත්නම් වයබල් නැත්නම් ඕවිඩෙක්ටමි අනිත් එක තමයි කොයි වෙලාවකත් තනි පැත්ත ෆික්ස් කරන්නේ නැහැ. තනි පැත්ත 3 point fixation වලට යන්නේ නැහැ. දෙපැත්ත යන්නේ එකට යන්නේ. ඒ කියන්නේ අනිත් එකත් ෆික්ස් කළාම තමයි එළියට එන්නේ. ඕක තමයි MCQ එක. ඕක තමයි අහන ප්‍රශ්න. ඕක තමයි වර්ධින්න පුළුවන් තැන්. ඕක මේ 3 point fixation එකේ දෙපැත්තම ෆික්ස් කරන්නේ නැතුව එළියට එන්නේ නැහැ. හරිද ළමයි? හරි ඔබලාට තේරුණාද? ප්‍රශ්න තියෙනවද ළමයි? Any questions? තේරුණාද කරපු එක? ළමයි අය මේ අර ඕවරි එක මේ සර්ටෝලි සෙල් මේ ටියුමර් එක එන්නේ මේ ඕවරි එකේ එතකොට සර්ටෝලි සෙල්ස් තියෙනවද? මෙහෙම නෙල්ලක් මේ හැමෝගෙම ගෑනු කට්ටියගේ බ්ලඩ් එකේ ටෙස්ටොස්ටෙරෝන් තියනවද? ඕනේ හරි. පිරිමි කට්ටියගේ ඊස්ට්‍රෝජන් තියෙනවා. ඒකත් ඒකේ මේ ඊස්ට්‍රෝජන් ප්‍රමාණය වැඩි වෙනකොට තමයි මේ බ්‍රෙස්ට් එකේ බුබ්ස් එහෙම එන්නේ. හරිද? හරි. හැමෝගෙම බැලන්ස් එක යම්කිසි ප්‍රමාණයකට තියෙනවා. තව MCQ පොයින්ට් එකක් තමයි ටෙස්ටොස්ටෙරෝන් හැදෙන ප්‍රමාණය වැඩ කරන සති 3ක් විතර යනවා. අද හැදෙන එක වැඩ කරන සති 3ක් විතර යනවා. ඔය MCQ පොයින්ට් කරලා බලන්න කරනකොට අහු වෙනවා. හරිද ළමයි? හරිද? හරි. අර මේ මම අර මේ රීනල් කැන්සර් කිව්වේ ඒක මේ ඒ දෙක අනිත් පැත්තට තියෙන්නේ මට තේරුණා මල්ලි? රීනල් කැන්සර් එකයි මේ ඔස්ටියෝ සාකෝම එකයි මේ කොන්ඩ්‍රෝ සාකෝම එකයි මේ කීමෝ රෙසිස්ටන්ට් කියලා අපිට කියන්නේ. කීමෝ රෙසිස්ටන්ස් කියලාද? ඔව්. මේ එරික් සාකෝම එක තමයි කීමෝ සෙන්සිටිව් කියලා කිව්වේ ඒකයි මේ ලං කැන්සර් එකකුත් තිබ්බා. කීමෝ සෙන්සිටිව් එකේ ස්ක්වෑමස් සෙල් එක තිබුණා මල්ලි. හරිද? ස්ක්වෑමස් සෙල් එකේ මේන්ස්ටේ එක කීමෝ. හරිද? රීනල් එක මේ රීනල් එක රෙසිස්ටන්ට් කියලා අපිට කිව්වේ මට මල්ලි මේ රීනල් සෙල් එකේ ක්ලියර් සෙල් එකට විතරයි දෙන්න පුළුවන් කීමෝ. තේරුණාද? ඒ කියන්නේ රීනල් සෙල් කාසිනෝමා කීමෝ දෙන්න බෑ. අර බණ්ඩ කිව්ව ඒක. හරිද? ඒ කියන්නේ ඒකේ ක්ලියර් සෙල් කාසිනෝමා එකට දෙන්න පුළුවන්. රීනල් එකේ ක්ලියර් සෙල් එකට විතරයි කීමෝ දෙන්න පුළුවන්. හරි. හරිද? පොඩ්ඩක් හොයලා බලන්න මට එහෙම තමයි මතක නම්. බණ්ඩ කොහොමද මතක? මේ අපි එහෙම කරමු ළමයි එහෙනම් ඈ නොතේරෙන තැන තිබුණොත් අහන්න හරිද හරියයි. හරි ළමයි බැරි තැන තිබුණොත් අහන්න MCQ තියෙන ඒවා පුළුවන් ඒවා කරන්න ළමයි පොඩ්ඩක් මේ ටික පොඩ්ඩක් මතක කරගන්න ක්ලාස් තියනවද? හෙට තියෙනවා අපි හෙට පොඩ්ඩක් උදේ කරගන්න බලමු මට 9 මාර්ට විතර ෆැකල්ටි එන්න කියලා තියෙනවා ඔයාලට 6:45ට වගේ පුළුවන්ද අමාරුයි වගේද නිදා ගන්න ඕනද ටිකක්
කම්මන්නේ හරියට බැයිම නම් කර මේ දවස්වල මට වෙන දෙක රෙකෝඩින් එක ඔෆ් කරන්න මේ